බන්ධනය කැඩිලා මේ පැත්තට එක කැලලක් එනවා අනිත් පැත්තට මෙහාට එකක් එනවා. මෙයාගේ දිත්ත බන්ධනය කැඩෙනවා. මෙයා මෙයාත් එක්ක බන්ධනය හදා ගන්නවා ටිකට මේ පැත්තට යනවා. දිගට යනවා. ඒක තමයි අපි කියන්නේ ක්ලෝරෝඑතීන් දිත්ත බන්ධන ජෝඩුවක් අදිනවා. කාබන් දිත්ත බන්ධන කාබන්. ආයතන කාබන් දිත්ත බන්ධන කාබන්. මේ දෙන්න මැදින් එක බන්ධනයක එකතු. දැන් ඔන්න එතන වැඩි. ඔතෙක් යන කලකට කරනවා. පාඩම ඕනේද? අඩි වර්ගයක් තියෙනවා. අයිබෝවන් සුබ සන්ධ්‍යාවක් වේවා දුරකථන හැමෝටම. හරි එහෙනම් අපි වැඩේ පටන් ගමු. හරි. අපි වැඩේ පටන් ගමු. අපි ගිය සතියේ හයිඩ්‍රෝකාබන සම්පූර්ණයෙන් අවසන් කරා. හයිඩ්‍රෝකාබන සම්පූර්ණයෙන් අවසන් කරා. ගිය සතියේ ඉන්න බැරි වෙච්ච කට්ටිය වීඩියෝ එක බලලා හයිඩ්‍රෝකාබන පාඩම සම්පූර්ණ කරගන්න. හරි. ඒක අතිශයින් වැදගත් කොටසක්. හයිඩ්‍රෝකාබන අනිවාර්යෙන් කැලලක් එනවා. ඊට පස්සේ බහු අවයව ගැන අපි කතා කරා. ඒක අවයවය පුනරාවර්තන ඒකකය ගැන අපි කතා කරා. ඊට පස්සේ බහු අවයව ගැන කතා කරා. බහු අවයවීකරණය ගැන අපි කතා කරා. හරිද? අද අපිට තියෙන්නේ ගිය සතියේ මම ඔයාලට කතා කරා පොලිතීන් හැදෙන හැටි. පොලිතීන්. ඒ කියන්නේ එතීන් කියන අණු රාශියක් බහු අවයවීකරණය වීමෙන් එතීන් අණු රාශියක් බහු අවයවීකරණය වීමෙන් පොලිතීන් නිර්මාණය වන ආකාරය මම ගිය සතියේ ඔයාලට කියලා දුන්නා. හරිද? දැන් අද අපි ඊට පස්සේ ඉගෙන ගත්ත ගිය සතියේම එතීන් වල ව්‍යුත්පන්න. අපි එතීන් ඒ කියන්නේ එතීන් ගැන විතරයි අපි ඉගෙන ගත්තේ නේ. ඇල්කීන ගැන කතා කරද්දී ඇල්කීන වලින් අපි එතීන් ගැන විතරයි අපි කතා කරේ. එතනින් එහාට තියෙන ඒවා ප්‍රොපීන් බියුටීන් ගැන අපි කතා කරන්නේ නැහැ කියලා මම ඔයාලට කිව්වා. හරිද? ඒ නිසා අපි එතීන් විතරයි මෙතනින් එහාට කතා කරගෙන ගියේ. එතීන් වලත් ව්‍යුත්පන්න තිබුණා. හොඳයි. එහෙනම් ඉතින් බලමු. දැන් මම ඔයාලා මේවට උත්තර දෙන්න ඕනේ. සද්ද නැතුව ඉන්න බෑ. සද්ද නැතුව ඉන්න බෑ. උත්තර දෙන්න ඕනේ. මම එතීන් වල ව්‍යුහය අඳිනවා. එතීන් මෙහෙමනේ. C දිත්ත බන්ධන තියෙනවා. හයිඩ්‍රජන් 4ක් තියෙනවා. හයිඩ්‍රජන් 4ක් තියෙනවා. දැන් මම මේ කොහේ හරි එක තැනක තියෙන හයිඩ්‍රජන් එකක් ගලවලා අයින් කරනවා. මම මෙතන තියෙන හයිඩ්‍රජන් එක ගලවලා අයින් කරලා මම මෙතනට දානවා බ්‍රෝමීන් Br. බ්‍රෝමීන් එකක් දානවා. මට කියන්නකෝ මෙයාට කියන නම මොකද්ද කියලා ඉක්මනට කියන්න. මෙයාට කියන නම මොකද්ද? ඉක්මන කරන්න. මෙයාට කියන නම මොකද්ද? බ්‍රෝමීන් දාපු ගමන් හදලා කියන්න. හදලා කියන්න. හදලා කියන්න. හදලා කියන්න. ගිය සතියේ කියලා දුන්නා හදලා කියන්න පුළුවන්. බ්‍රෝමෝඑතීන්. අත්තරා කියන්න බලන්න. ඒක මහන්නේ. බ්‍රෝඑතීන්. නිමේෂා මයික් එක ඔන් කරලා කියන්න පුළුවන්ද? මේක බ්‍රෝමීන්. බ්‍රෝමීන් මේක. නෙත්මි කියන්න බලන්න. නෙත්මි. බ්‍රෝමෝඑතීන්. කවුසි? බ්‍රෝමෝඑතීන්. ඔව් මේක බ්‍රෝමෝඑතීන්. මේක බ්‍රෝමෝඑතීන්. බ්‍රෝම එක බ්‍රෝමීන් එකක් ආපු නිසා අපි කියන්නේ බ්‍රෝමෝඑතීන්. බ්‍රෝමෝඑතීන්. හොඳයි. කට්ටිය කිව්වා. කීප දෙනෙක් හරි කිව්වා හොඳයි. ඒ කියන්නේ වැඩේ හරියනේ කෙරලා තියෙනවනේ. දැන් අපි මේකෙදි කතා කරන්නේ ක්ලෝරෝඑතීන්
ක්ලෝරෝඑතීන් බහුඅවයවීකරණය වීම. මෙන්න මේක ක්ලෝරෝඑතීන්. හරිද? මේක ක්ලෝරෝඑතීන්. ක්ලෝරෝඑතීන් බහුඅවයවීකරණය වෙනකොට මම මේ පැත්තකින් මෙහෙම අදින්නම්. right. ක්ලෝරෝඑතීන් මෙන්න ඕකනේ ක්ලෝරෝඑතීන්. ඕක බහුඅවයවීකරණය වෙනවා කියන්නේ ඕවා ගොඩක් එකට එකට සම්බන්ධ වෙනවා. මම ආයෙත් පොඩ්ඩක් මතක් කරලා දෙන්නම්. මම නිසා මේක ලියන්නේ හයිඩ්‍රජන් ක්ලෝරින්. මේ වගේ තව එකක් මේකට එනවා. හයිඩ්‍රජන් ක්ලෝරින්. මොකද වෙන්නේ? මේ ද්විත්ව බන්ධනය කැඩෙනවා. ද්විත්ව බන්ධනය කැඩිලා මේ පැත්තට එක කැලලක් එනවා, අනිත් පැත්තට මෙහාට එකක් එනවා. මෙයාගේ ද්විත්ව බන්ධනය කැඩෙනවා. මෙයා මෙයාත් එක්ක බන්ධනය හදා ගන්නවා දිගට මේ පැත්තට යනවා. ඔක දිගට යනවා. ඕක තමයි අපි කියන්නේ ක්ලෝරෝඑතීන් බහුඅවයවීකරණය වුණා කියලා. ක්ලෝරෝඑතීන් බහුඅවයවීකරණය වුණාට පස්සේ අපි කියන්නේ පොලික්ලෝරෝඑතීන්. පොලික්ලෝරෝඑතීන් වලටම තව නමක් කියනවා පොලිවිනිල් ක්ලෝරයිඩ්. හරි? පොලිවිනිල් ක්ලෝරයිඩ්. පොලි කියන එකෙන් P අකුර ගන්නවා, විනිල් කියන එකෙන් V අකුර ගන්නවා, ක්ලෝරයිඩ් කියන එකෙන් C අකුර ගන්නවා. මේක කියන අපි PVC. දන්නව නේද? ඔය බට තියෙන්නේ වතුර බට PVC. PVC කියලා කියන්නේ පොලිවිනිල් ක්ලෝරයිඩ්. පොලිවිනිල් ක්ලෝරයිඩ් කියන එකේ කෙටි යෙදුම තමයි PVC කියලා වල තියෙන බට වර්ග තියෙන මේ විදිහට. හරිද? එතකොට එතන වෙන්නේ මොකද්ද? ක්ලෝරෝඑතීන් බහුඅවයවීකරණය වීම තමයි වෙන්නේ. අපි ඕක ලියන්නේ මෙහෙම. ලියනවා මෙහෙම. කොහොමද ලියන්නේ? අපි ඕක ගන්නවා මේ n සංඛ්‍යාවක් ක්ලෝරෝඑතීන් n සංඛ්‍යාවක් ගන්නවා. ක්ලෝරෝඑතීන් n සංඛ්‍යාවක් ගන්නවා. ඒකෙන් හැදෙනවා පොලික්ලෝරෝඑතීන් එක. එතකොට ගන්නේ කොහොමද අපි? බහුඅවයවී ලියන්නේ මෙහෙම. ඔන්න. එතන පොලික්ලෝරෝඑතීන් එහෙම නැත්නම් පොලිවිනිල් ක්ලෝරයිඩ් කියන තැන නම තියෙනවා. නම ඉස්සරහින් වරහක් දාලා යන PVC කියලා. ටියුට් එකේ නම ඉස්සරහින් වරහක් දාලා යන PVC කියලා. යටින් ලියන්නේ මෙහෙම ක්ලෝරෝඑතීන් බහුඅවයවීකරණයෙන් පොලික්ලෝරෝඑතීන් සෑදේ. ක්ලෝරෝඑතීන් බහුඅවයවීකරණය වීමෙන් පොලික්ලෝරෝඑතීන් සෑදේ. ක්ලෝරෝඑතීන් බහුඅවයවීකරණය වීමෙන් පොලික්ලෝරෝඑතීන් සෑදේ. ඊට පස්සේ යටින් රූප සටහන මේක ඉක්මනට ඇඳ ගන්න. හරි අපි ඊළඟට බලමු. ඊළඟ අපි ඉගෙන ගත්තා තව ව්‍යුත්පන්නයක් ටෙට්‍රාෆ්ලුෝරෝඑතීන් කියන එක. ටෙට්‍රාෆ්ලුෝරෝඑතීන් කියලා කියන්නේ ෆ්ලුෝරින් 4යි. ෆ්ලුෝරින් 4ක් තියෙනවා. එතීන් වල හයිඩ්‍රජන් වෙනුවට ෆ්ලුෝරින් 4ක් සෙට් වෙලා තියෙනවා. හරි? එතීන් වල හයිඩ්‍රජන් වෙනුවට ෆ්ලුෝරින් 4ක්. මේකට කියනවා ටෙට්‍රාෆ්ලුෝරෝඑතීන්. දැන් එතකොට ඕක බහුඅවයවීකරණය වුණාට පස්සේ මොකද වෙන්නේ? මේ විදිහමයි. මෙතෙන්ට ෆ්ලුෝරින් එන්නේ. ෆ්ලුෝරින් ඕන්. පොලිටෙට්‍රාෆ්ලුෝරෝඑතීන්. හරිද? පොලිටෙට්‍රාෆ්ලුෝරෝඑතීන්. මේකටම කියනවා ටෙෆ්ලෝන් කියලා කියනවා. මේකට කියන තව නමක් තමයි ටෙෆ්ලෝන්. හරි. ඔය non-stick pan කියලා තියෙන්නේ. අර ඇලෙන්නේ නැති ඒවා. අනේක හදන්න ගන්න ටෙෆ්ලෝන්. හරිද? ඒක පොලිටෙට්‍රාෆ්ලුෝරෝඑතීන් කියන එක තමයි ඒ. හරි. එතනම යටින් ලියා ගන්න. ටෙට්‍රාෆ්ලුෝරේතීන් එහෙම නැත්නම් ටෙෆ්ලෝන් කියන මාතෘකාවට යටින් ලියා ගන්න. ටෙට්‍රාෆ්ලුෝරෝඑතීන් බහුඅවයවීකරණයෙන් පොලිටෙට්‍රාෆ්ලුෝරේතීන් සෑදේ. ටෙට්‍රාෆ්ලුෝරේතීන් බහුඅවයවීකරණය වීමෙන් පොලිටෙට්‍රාෆ්ලුෝරේතීන් සෑදේ.
පොලිටෙට්‍රාෆ්ලුරෝඑතීන් සෑදී. ඒකට මේක දාගන්න මෙතනට එනවා මෙතන එන්න අකුරකුත් වෙන එක දාන්න බැරි නිසා. ටෙට්‍රාෆ්ලුරෝඑතීන් අණු n සංඛ්‍යාවක් එකතු වෙලා පොලිටෙට්‍රාෆ්ලුරෝඑතීන් එක අණුවක් හැදෙනවා. හරි මම හිතනවා හරියට කියලා. ඊළඟ බලමු අපි මේ බහු අවයවික වල භාවිතයන්. දැන් පොලිතීන් ගැන ගත්තොත් එහෙම අපි දන්නවා පොලිතීන් වල විශේෂ ගුණ. පොලිතීන් හරහා වාතය ගමන් කරන්නේ නැහැ, ජලය ගමන් කරන්නේ නැහැ. මෙයා තුළින් විදුලිය ගමන් කරන්නේ නැහැ. මෙයා ටිකක් ඇදීමට ආතතියට පොරොත්තු දෙනවා. හරි? ඒ වගේ ඊළඟ සැහැල්ලුයි. අපි පොත්වල පිට කවර දාන්න ගන්නවා නේද? ඒවා තමයි පොලිතීන් වල තියෙන ගුණ. එතකොට පොලිතීන් ගොඩක් වෙලාවට භාවිත කරන අවස්ථා තමයි මේ පොත්වල පිට කවර දාන ඒ පොලිතීන් කොළ හදනවානේ. තුනී පොලිතීන් හදනවා. ඊළඟට ප්ලාස්ටික් බෝතල් කියන්නේ පොලිතීන්. දැන් පොලිතීන් කියවා මේ කඩදාසියක් නෙමෙයි හරිද? කොලයක් වගේ දිගට තියෙන එකම වෙන්න ඕනේ නැහැ. ඒ පොලිතීන් කියන ඒ සංයෝගයෙන් තමයි බහු අවයෙන් තමයි ඔය ප්ලාස්ටික් බෝතල් වල තියෙන තැඹිලි පාට කහ පාට වගේ නැට් වගේ මේ එල්ලන බෝතල් තියෙන්නේ. ප්ලාස්ටික් බෝතල් ආන්නේ ඒවා හදන ප්ලාස්ටික් බෝතල් ඔය එතකොට ඔය වතුර බෝතල් එහෙම තියෙන්නේ ආන්නේ ඒවා හදනවා. ඊළඟට ඒවා ගන්නවා තව ඔය දැකලා ඇති අර මේවා ඩස්බින් වලට දාන ලොකු shopping bag වගේ මලු තියෙන්නේ. අනේ ඒවා හදන්න ගන්නවා. හරි? ඊළඟට බාල්දි ප්ලාස්ටික් බාල්දි අපි කියන්නේ. ඒක ඩස්බින් වල ලොකු කුණු එකතු කරන බකට් වගේ තියෙන. අන්න ඒ වගේ හදන්න ගන්නවා. ඊළඟට ප්ලාස්ටික් කෙඳි, දෘඩ ප්ලාස්ටික් කෙඳි කියන්නේ මේවා තංගුස්තන් වලට ගන්න. ආන් ඒ වගේ දේවල් හදන්න යොදා ගන්නවා පොලිතීන්. ඒවා පොලිතීන් යොදා ගන්න. ඊළඟට පොලිවිනිල් ක්ලෝරයිඩ් කලින් කතා කරේ PVC. මෙයා දහණය වෙන්නේ අදාහයයි. මෙයා පුච්චන්න ලැබවන්න PVC කැල්ල පුච්චන්න පුළුවන්ද කියලා කියලා. නිකන් උණු වෙලා කැරි කැම්බරි කළු වෙවි තියෙන නිසා කඩදාසියක් වගේ පිච්චිලා යන්නේ නැහැ. ගින්නට ප්‍රතිරෝධී මෙයා. ඊළඟට විද්‍යුත් පරිවාරක. එතකොට මේ විද්‍යුත් පරිවාරක නිසා තමයි සමහර වයර් වලට වයර් හදන්නත් මේව අරගන්නේ. ඊළඟට ජල ප්‍රතිරෝධී. ඒ කියන්නේ ජලය ගමන් කරන්නේ නැහැ ඒක හරහා. ඒ නිසානේ බට වලට ගන්න. හරි? ඊළඟට මේවා යොදා ගන්න වැහි පීලි වලට ඉස්සර දැම්ම දැන් අර අමානු තහඩු වෙන ගහන ඉස්සර දෙන ප්ලාස්ටික් වැහි පීලි. ඒ ප්ලාස්ටික් වැහි පීලිට ගන්න PVC. ඊළඟට නැමෙනතුළු පයිප් ඒ කියන්නේ බට ඒ ඕන ගන්න නමලා හැඩ කරන්න පුළුවන්. ඒකනේ අපිට පුළුවන් පොඩ රත් කරලා ගන්න බට නමන්න. හරි. ඊළඟට ටෙෆ්ලෝන් කියන එක අධික තාපයට ඔරොත්තු දෙනවා. ටෙෆ්ලෝන් අධික තාපයට ඔරොත්තු දෙනවා. දැන් ඔයාලා දැකලා ඇති සමහර අයන් තියෙනවා. ගෙදර සමහර අයන් තියෙනවා. රෙදි මැදෙන පැත්ත කළු පාටයි. අර ගෙදර තියෙන non stick pan එකත් ඇතුළ අර බිත්තර ඔම්ලට් දාන්නේ ඇලෙන්නේ නැති වෙන්නේ. ආන්න ඒක තෝසීම දැන් ඇලෙන්නේ නැති වෙන්නේ. ඒකෙත් ඇතුළ කළු පාටයි. ඒ ටෙෆ්ලෝන් තට්ටුවක් තියෙන. ටෙෆ්ලෝන් එකක් තියෙන. සමහර අයන් වල ටෙෆ්ලෝන් තියෙනවා. එතකොට අයන් එකේ ටෙෆ්ලෝන් තිබ්බම මොකද වෙන්නේ? රෙදි ඇලෙන්නේ නැහැ. රෙදි මැදිද්දී රෙදි අයන් එකේ ඇලෙන්නේ නැහැ. හරිද? එහෙනම් ඒක මතක තියාගන්න. ආහාර පිසීමට යොදා ගන්න නොයලන බඳු නිෂ්පාදනයේට ඊළඟට හිම සපත්තු නිෂ්පාදනයේට මේක ගන්නවා තාප පරිවාරකයක්. ඒ කියන්නේ තාපය ඒක තුලින් අර මේ හිම සපත්තු ගන්න අපිට තාප පරිවාරකයක් නිසා නෙමෙයි. හිමේ යන්න ලේසි අර හිම ඇලිලා ඉන්නේ නැති නිසා කුට්ටි මඩ ඇලෙනවා වගේ. එහෙම නැතුව ඒ නිසා කරගන්නේ. හිම සපත්තු කියලා කියන්නේ ගොඩක් වෙලාවට ගන්න හිමින් ලිස්සලා යන තියෙන පටි වගේ කකුල් දෙක දිගට දාන්න. ආන්නේ වගේ. හරි. ඊළඟට බලමු අපි බහු අවයවක වර්ගීකරණය කරන්නේ කොහොමද කියලා. බහු අවයව වර්ගීකරණවා ක්‍රම දෙකකට. බහු අවයව වර්ගීකරණය කිරීම කරනවා ක්‍රම දෙකකට. එකක් තමයි ස්වභාවික සහ කෘත්‍රිම කියන එක. ඒ කියන්නේ සම්භවය මත. සම්භවය කියන්නේ නිර්මාණය වෙලා තියෙන්නේ කොහොමද? සම්භවය කියලා කියන්නේ නිර්මාණය වෙලා තියෙන්නේ කොහොමද? ඒ කියන්නේ මෙයා කෘත්‍රිමව නිෂ්පාදනය කරපු දෙයක්ද නැත්නම් ස්වභාවික හැදිච්ච එකක්ද? දැන් ඔයාලා දන්නවා මේ රබර්. සාමාන්‍ය රබර් දන්නවනේ ගස් වලින් ගන්න කී රබර් කිරි. ඒවයි තියෙන අයිසෝපීන් කියන ඒකාවයව එකතු වෙලා හැදිච්ච පොලි අයිසෝපීන්. අයිසෝපීන් කියන ඒකාවයවෙන් තමයි මේ ස්වභාවික රබර් හැදිලා තියෙන්නේ. හරිද? අයිසෝපීන් වල මේක මතක තියාගන්න වෙනවා. අයිසෝපීන් මතක තියාගන්න ඕනේ. විශේෂ එකක් මේ අයිසෝපීන්.
ඒක එහෙම තියෙන්නේ. කාබන් ද්විත්ව බන්ධනයක් කාබන් තියෙනවා පළවෙනි එකේ උඩට යටටයි හයිඩ්‍රජන් තියෙනවා. ඊට පස්සේ ඒක බන්ධනයකින් නැවත කාබන් දෙකක් ද්විත්ව බන්ධනයක් එක්ක හැදෙනවා. මෙතෙන්ට හයිඩ්‍රජන් මෙතෙන්ට හයිඩ්‍රජන් මෙතෙන්ට එක හයිඩ්‍රජන් එකක්. හරිද? ඊළඟට මේ මෙතෙන්ටත් එකක් එන්න. එතකොට හරි. හරිද? මෙතෙන්ට එන්න. මෙතෙන් එන්නේ CH3 එක. CH3 කාණ්ඩය තමයි උතෙන්ට එන්නේ. බලන්න මේක ලේසි මතක තියාගන්න. හදාගන්න විදිය බලා ගන්න. මේක ලේසි මතක තියාගන්න. ඔනාසල මකරම අදින විදිය මේක මතක තියාගන්න විදිය දැන් කියලා දෙන්න ඔනාසල. ද්විත්ව බන්ධන ජෝඩුවක් අදින්න. කාබන් ද්විත්ව බන්ධන කාබන්. ආයතනය කාබන් ද්විත්ව බන්ධන කාබන් අදින්න. මේ දෙන්න මැදින් එක බන්ධනයකින් එකතු කරන්න. දැන් ඔන්න එතන වැඩේ හරි. දැන් ඒකට මේ කාබන් දාන්නේ හරි. මේ කාබන් ද්විත්ව බන්ධනය කාබන් ද්විත්ව බන්ධනය අතර මැදින් එකට එකතු කරා. ඊට පස්සේ මේවට මදි ඒවට දාන්න හයිඩ්‍රජන්. මේවට හයිඩ්‍රජන් දාන්න. හතර සම්පූර්ණ නෙමෙයි මෙතන හතර හරි. මෙයාගේ හතර හරි. දැන් මෙයාගේ 3යි මෙයාගේ 3යි තියෙන්නේ. මේ මදි වලින් එකට දෙක හයිඩ්‍රජන් එකක් ගන්න අනිත් එකට CH3 කාණ්ඩයක් දාන්න. ඔකට තමයි කියන්නේ අයිසෝපීන්. ඊට පස්සේ ඕක බහු අවයවීකරණය වෙන්නේ කොහොමද? ඒ කියන්නේ මේ වගේ අණු n සංඛ්‍යාවක් බහු අවයවීකරණය වීමෙන් වෙන්නේ මොකද්ද? මේ ද්විත්ව බන්ධනය කැඩෙනවා, මේ ද්විත්ව බන්ධනය කැඩෙනවා. ඊට පස්සේ මේ වගේ අණු ගොඩක් එකට එකතු වෙනවා. මේක තමයි බහු අවයවීකරණයෙන් එන්නේ පොලිඅයිසෝපීන්. හරි. මේවා තමයි ස්වභාවික රබර් වල මේ අණුක දාමය අඳින්න අපි බහු අවයවීකරණ වුණාට පස්සේ මේ දාමය අඳින්න අපි මේ. හරි. එහෙනම් මෙතන තියෙනවා සම්භවය මත පදනම් වූ බහු අවයවක වර්ග කිරීම. සම්භවය අණුව බහු අවයවක ස්වභාවික කෘත්‍රිම බහු අවයවක ලෙස වර්ග දෙකකට බෙදිය හැක කියලා තියෙනවා. වර්ග දෙකකට බෙදිය හැක කියලා තියෙනවා. ඒකටම යටින් ලියා ගන්න මෙහෙම. කාර්මික ක්‍රියාවලිය සඳහා භාවිත වන ස්වභාවික රබර් බහු අවයවයකි. දැන් ඔන්න ඔයාලා ටියුට් එක අනිත් පැත්තේ පෙරලා ගත්තට පස්සේ ඔයාලට පේන්න තියෙනවා ස්වභාවික සහ කෘත්‍රිම බහු අවයව මොනවද කියලා. හරි. දැන් අපේ රබර් කියන්නේ ස්වභාවික බහු අවයවයක්. ඊට පස්සේ ප්‍රෝටීන මතක ඇති ඇමයිනෝ අම්ල එකතු වෙලා තමයි ප්‍රෝටීන නිෂ්පාදනය වෙන්නේ කියලා ඔයාලට ඉගෙනගෙන තියෙනවා. ඒ කියන්නේ ඇමයිනෝ අම්ල බහු අවයවීකරණයෙන් තමයි ප්‍රෝටීන නිෂ්පාදනය වෙන්නේ. එහෙනම් DNA එක ඔයාලා හොඳටම දන්නවා. ඩියොක්සිරයිබෝ නියුක්ලියෝටයිඩ් ගොඩාක් එකට දාමයක් වගේ බහු අවයවීකරණය වීමෙන් තමයි ඩියොක්සිරයිබෝ නියුක්ලියික් අම්ලය හැදෙන්නේ. ඊළඟට රයිබෝ නියුක්ලියෝටයිඩ් වැලක් වගේ දාමයක් එකට මේ බහු අවයවීකරණය වීමෙන් තමයි රයිබෝ නියුක්ලියික් අම්ල ඇසිඩ් හැදෙන්නේ. ඒ කියන්නේ RNA කියන එක නිෂ්පාදනය වෙන්නේ. පිස්ටය හැදෙන හැටි ඔයාලා දන්නවනේ හොඳටම නේද? පිස්ටය හැදෙන හැටි ඔයාලා දන්න හොඳට. ග්ලූකෝස් අණු ගොඩාක් එකට එකතු වෙලා නේද? ඊට පස්සේ මෝල්ටෝස් එකතු වෙලා මෝල්ටෝස් සහ ග්ලූකෝස් එකතු වෙලා මෙහා නිෂ්පාදනය වෙනවා. හරිද? ඒක එතනත් වෙන්නේ බහු අවයවීකරණය වීම තියෙනවා. සෙලියුලෝස් ගත්තත් එහෙම. සෙලියුලෝස් කියන්නේ කාබෝහයිඩ්‍රේටයම කොටසක් බහු අවයවීකරණය වෙච්ච එකක්. එතකොට පිස්ටය සහ සෙලියුලෝස් කියන කාබෝහයිඩ්‍රේට් දෙක, ඒ කියන්නේ බහු අවයවීකරණය වෙච්ච කාබෝහයිඩ්‍රේට් තුනක් තියෙනවා. හරි. එකක් තමයි පිස්ටය, අනිත් එක සෙලියුලෝස්, අනිත් එක ග්ලයිකෝජන්. ඉතින් ග්ලයිකෝජන් තියෙන්නේ සත්ව දේහ තුල සෙලියුලෝස් සහ පිස්ටය කියන එක ශාකදුරක් දකින්න ලැබෙනවා. හරි. ඊළඟ කෘත්‍රිම බහු අවයවක. හරිද? කෘත්‍රිම බහු අවයවක. දැන් මෙතන හරි. ඊයේ මොනවාද? ඊයන් අපි දන්නේ ගොඩක් තියෙන්නේ පොලිතින්, පොලික්ලෝරෙතින්, ඊළඟට ටෙෆ්ලෝන්, පොලිඑස්ටර්. අපි කියන්නේ පොලිඑස්ටර් රෙදි කියලා. ඒක තමයි පොලිඑස්ටර්.
එස්ටර් අණු රාශියක් එකතු වෙලා තමයි පොලිඑස්ටර් කියන එක හැදෙන්නේ. දැන් නයිලෝන්, ඊළඟට ටෙරිලින්, ඊළඟට පොලිස්ටරීන්, ඊළඟට බේක්ලයිට් මේ වගේ. එතකොට ඔයාලා ස්වභාවික බහු අවයව ඔක්කොම ටික මතක තියාගන්න. කෘතිම ඒවායින් කීපයක් මතක තියාගන්න. ස්වභාවික බහු අවයව ඔක්කොම ටික මතක තියාගන්න. කෘතිම ඒවායින් කීපයක් මතක තියාගන්න. හරියට තියෙනවා රබර් යන අයිසෝප්‍රීන් නැමැති ඒක අවයවක බහු අවයවීකරණයෙන් සෑදෙන ස්වභාවික බහු අවයවියකි. එන අයිසෝප්‍රීන් කියන තැන අණුක සූත්‍රය මේ විදිහට අඳගන්න. අයිසෝප්‍රීන් අණුක සූත්‍රය මෙහෙම දාගන්න ඉක්මනට. ඊට පස්සේ තනියම අයිසෝප්‍රීන් බහු අවයවීකරණයෙන් පොලි අයිසෝප්‍රීන් සෑදේ කියන එක. ඒක තනියම අර මතකද කලින් මොකද්ද මේකෙන් අපි ගත්තේ ක්ලෝරෝඑතීන් වල පොලික්ලෝරෝඑතීන් හැදිච්ච හැටි, ඊළඟට ටෙට්‍රාෆ්ලුෝරෝඑතීන් වලින් පොලිටෙට්‍රාෆ්ලුෝරෝඑතීන් හැදිච්ච හැටි අපි ඇඳන්නේ. ආන් ඒ විදිහට අයිසෝප්‍රීන් වලින් පොලි අයිසෝප්‍රීන් හැදෙන හැටි තනියෙන් ඉක්මනට ඇඳ ගන්න. ඉවර දෙක ඇඳලා පොලි අයිසෝප්‍රීන් ඇඳද පොලි අයිසෝප්‍රීන් අදින්නේ කොහමද? මේක N කියලා මෙහෙම දාන්න. N මේක ඊට පස්සේ ඊතලයක් දාගන්න. ඊතලයක් දාලා ඊතලේ අනිත් පැත්තේ අපි අඳින්න ඕනේ මොකද්ද? ඔන්න මෙන්න. මේක තමයි පොලි අයිසෝප්‍රීන්. හරි ඉවරද නේද? මකන්නද? හරි සර්. මකන්න දෙන්න. එපා කිව්වේ නෑ කවුරුත්. ඊළඟට මේ බහු අවයව අපි වර්ගීකරණය කිරීම කරනවා. දැන් ස්වභාවික විදිය ස්වභාවික කෘතිම කියලා වර්ගීකරණය කරා. ඊළඟට අපි වර්ගීකරණය කරනවා මෙයාගේ ව්‍යුහය අනුව. ව්‍යුහය අනුව. ඒ කියන්නේ හැදිලා තියෙන ආකාරය අනුව අපි මේවා වර්ගීකරණය කරනවා. හැදිලා තියෙන ආකාරය අනුව. ගොඩක් බහු අවයව ගත්තොත්. දැන් අපි මෙච්චර කතා කරපු හැම දෙකම. දැන් ඔය පොලිඅයිසෝප්‍රීන් පවා ඒ වගේ PVC අපි කතා කරේ. ඔය ආන්න ඒ වගේ බහු අවයව. ඊළඟ ටෙෆ්ලෝන්. ඒ ඔක්කොම මේ එක දිගට වැල වගේ තියෙනවා. එක දිගට ධම්මලක පුරුක් වගේ එක දිගට වැල වගේ තියෙනවා. ඒවා නිකන් මේ වගේ. ඕන්න ඕන. මේවට කියනවා රේඛීය බහු අවයව. මේවට කියනවා රේඛීය බහු අවයවක කියලා අපි කියනවා මේක. රේඛීය. එක දිගට තියෙන රේඛීය. රේඛීය බහු අවයවක කියලා අපි කියනවා. ඒක රේඛීය බහු අවයවක. කොතනද හංසි දිත්ත බන්ධන දෙකක් එන්නේ? මොකද්ද දිත්ත බන්ධන දෙකක් කිව්වේ හංසි ආයෙ පොඩ්ඩක් කියන්න. හරි තේරුණේ අයිසෝප්‍රීන් අනුව. අයිසෝප්‍රීන්ද පොලිඅයිසෝප්‍රීන් වල දාන්නේ. අයිසෝප්‍රීන් වලද පොලිඅයිසෝප්‍රීන් වලද? බලමු. මොකද වෙන කාට හරි මොකක් හරි අවුලක් අහුණාද කියන්න බලන්න. හරි ආයෙත් බලමු. අයිසෝප්‍රීන් සහ පොලිඅයිසෝප්‍රීන්. අයිසෝප්‍රීන් C දිත්ත බන්ධන C දිත්ත බන්ධන C hydrogen CH3 hydrogen දැන් මේක බහු අවයවීකරණය වෙනකොට
මේ ditth බන්ධනයක් කැඩිලා තමයි එක්ක ditth බන්ධනය වෙන ත්‍රිත්ව බන්ධනයක් කැඩිලා තමයි අනිත් එකත් එක්ක සම්බන්ධ වෙන්නේ. එතකොට මෙයා මෙතනින් කැඩෙනවා. ඔය මේ බන්ධනය මේ පැත්තට පායිනවා. මෙයා මෙතනින් කැඩෙනවා. අනිත් බන්ධනය මෙහාට පායිනවා. 1 2 3 4යි. 1 3යි හරියයි. 3යි. එකක් මදි. ඔව් මෙතන ditth බන්ධනයක් ගහගන්න. හරියයි. හරියන්ති හරි ඒක හරියව. අවධානයෙන් ඉඳලා නැහැ අනිත් අය කවුරුත් එක්කෙනෙක් හරි අවධානයෙන් හිටපෙක ලොකු දෙයක්. මෙහෙම එන්නේ. අයි පොලි අයිසෝපීන් මෙහෙම මෙතන ditth බන්ධනයක් එනවා. නැත්තම් බන්ධන හතර සම්පූර්ණ වෙන්නේ නැහැ බලන්න. දැන් හරි බන්ධන හැම වෙලාවෙම බලන්න. දැන් ඔයාලා ලුයිස් ලිව්ව තිත්කදිර සටහන් පවා මේ හැම එකම අඳිනදාදී බලන්න බන්ධන ගාන සමාන සම්පූර්ණද බලන්න. ඒ සංයුතාවට ගැලපෙන විදිහට බන්ධන ගාන සම්පූර්ණද බලන්න. දැන් හරි 1 2 3 4යි 1 2 3 4යි 1 2 3 4යි 1 2 3 4යි. හරි ගොඩ. හරි ඊළඟට අපි දැන් කතා කරේ ව්‍යුහය මත පදනම් වෙච්ච බහු අවයව. එතකොට ව්‍යුහය මත පදනම් වූ බහු අවයව එකක් තමයි එම රේඛීය බහු අවයව. රේඛීය දාම සහිත. මෙන්න රේඛීය දාම සහිත බහු අවයව. හරි මේක රේඛීය දාම. මේක රේඛීය දාම සහිත බහු අවයව. හරි. දැන් ඔය රේඛීය දාමයේම පොඩි වෙනසක් එනවා. ඔය රේඛීය දාමයේම නිකන් පොඩි අණ්ඩක් දික් වෙලා, ඒ කියන්නේ මේ රේඛීය දාමයේම පොඩි තව මොකක් හරි අණුවක් සෙට් වෙලා ඉන්නේ. එක පැත්තකින්. ඒ කියන්නේ රේඛීය බහු අවයවයේම පැත්තකින් තව මොකක් හරි එකක් සම්බන්ධ වීගෙන ගිහිල්ලා. ඔයාලට කියනවා ශාඛා දාම සහිත. හරි මේක ශාඛා දාම සහිත. ශාඛා දාම සහිත. ඒ කියන්නේ අතු බෙදිලා වගේ. ඊළඟ එක තමයි මේ රේඛීය බහු අවයවයම තමයි. හරි රේඛීය බහු අවයවයම තමයි ඒකේ හරහට මැදින් මෙහෙම එකතු වෙලා. ඒ රේඛීය දාම අතර තව බන්ධන ඇති වෙලා මෙහෙම. හරහට බන්ධන ඒ නිසා වෙන හරස් දාම සහිත. මේක හරස් දාම සහිත. මේක හරස් දාම සහිත බහු අවයව. එතකොට ඔයාලා ටියුට් එක ඔය ටික අඳ ගන්න වෙනවා. ව්‍යුහය මත පදනම් වූ බහු අවයවක වර්ගී කිරීම කියන එකට ටියුට් එකේ පහළ මෙතන පොඩ්ඩක් ඉඳ තියෙනවා. එතනයි ඊළඟට ටියුට් එකේ අනිත් පැත්තේ උඩ මෙතන පොඩ්ඩක් ඉඳ තියෙනවා. එතනයි මේක ඉක්මනට ඇඳ ගන්න. ඉක්මනට ඇඳ ගන්න. දැන් අපි මෙච්චර කාලෙ ඉගෙන ගත්ත බහු අවයව ගොඩක් අයිති උනේ මේ රේඛීය දාම සහිත බහු අවයව වලට. රේඛීය දාම සහිත ඒවා ගන්න. අයිසෝපීන් කියන එක රේඛීය දාම සහිත එකක්. හරි? එතකොට PVC කියන එක පොලිවිනිල් ක්ලෝරයිඩ්, ටෙෆ්ලෝන් ඒවා රේඛීය දාම සහිත ඒවා තමයි. ඔයාලට මතක ඇති අඳිනකොට එක දිගට එක වැල වගේ දිගට යනගෙන යන්නේ. නේද? ඒක ඒ නිසා තමයි අපි කියන්නේ රේඛීය දාම සහිත බහු අවයව කියලා කියන්නේ. දැන් එතකොට අයිසෝපීන් කියන්නේ එහෙම නැත්නම් ස්වභාවික රබර් කියන්නේ පොලිඅයිසෝපීන් කියලා කියන්නේ රේඛීය දාම සහිත බහු අවයවයක් තමයි. ඒ කියන්නේ ගහෙන් ගන්න රබර් කිරි. ඔයාලා දන්න ඔට්ටපාලු කියන එක දැකලා තියෙන්නේ. ඒ කියන්නේ කිරි අරගත්තට පස්සේ ගහ දිගේ අර කිරි ගමන් කරපු පාර කිරි වේලෙනවා. එතකොට ඒ ටික රබර් පටිය වගේ ඇදෙනවා. ඔය ඔයාලා ගන්නවා විසක් කුඩු ගැට ගන්න ඒ වගේ දේවල්ට ගන්නවා. ඒ ඔට්ටපාලු සමග ඇසුරක් තියෙන කට්ටිය දන්නවා. ඒ කියන්නේ ඔට්ටපාලු පාවිච්චි කරපු කට්ටිය දන්නවා. ඔට්ටපාලු කෑල්ලක් ඇද්දොත් එහෙම සාමාන්‍ය රබර් බෑන්ඩ් එක ඉලාස්ටික් වගේ ඇදෙනවා. වැඩිපුර ඇද්ද ගන්න ටිස් ගාලා කඩලා යනවා. වැඩිපුර ඇද්ද ගන්න නිකන් ටිස් ගාලා කැඩිලා යනවා. ඒකට හේතුව තමයි යා රේඛීය දාම සහිත බහු අවයවයක් වීම. දැන් හැබැයි ඔයාලා අහලා තියෙනවද රබර් වල්කනයිස් කරනවා කියලා එකක්. රබර් වල්කනයිස් කරනවා. අහලා තියෙනවද කියන්නේ? ඔව් සර්. ඔව් සර්. රබර් වල්කනයිස් කරනවා. වල්කනයිස් කරනවා කියලා කරන්නේ ඔය රබර් වලට. හරි? මේ රබර් දාමයට සල්ප දානවා ටිකක්.
රබර් දාමේ මැදට සල්ප දානවා දාලා ඒ කියන්නේ මෙයා විශේෂ ක්‍රම තියෙනවා රබර් මේක රබර් එක මේ අයිසෝපීන් පොලි අයිසෝපීන් එක සල්ප ප්‍රතික්‍රියා කිරීමක් කරන්න. එතකොට මොකද වෙන්නේ? මේ හරස් මේ රේඛීය දාමය හරස් දාම බවට පත් වෙනවා. වල්කනයිස් කිරීමේදී මෙන්න මෙහෙම දෙයක් වෙන්නේ. වල්කනයිස් කරනකොට මෙන්න මෙහෙම දෙයක් වෙන්නේ. මේ තියෙන රේඛීය දාමය ඔය තියෙන රේඛීය දාමයේ අතරට ඔය රේඛීය දාම අතරට මෙහෙම සල්ප එකතු වෙනවා. මේ සල්ප එකතු වීම නිසා මොකද වෙන්නේ? මේ රේඛීය දාම වල තියෙන ශක්තිය පොඩ්ඩක් වැඩි වෙනවා. රේඛීය දාමයේ තියෙන ශක්තිය පොඩ්ඩක් වැඩි වෙනවා. හරිද? සල්ප එකතු කරන ප්‍රමාණය වැඩි වෙන්න මේ රේඛීය දාම අතර තියෙන බන්ධනය වැඩි වෙනවා. රේඛීය දාම අතර තියෙන බැඳීම් වැඩි වෙනකොට මෙයාගේ ප්‍රත්‍යක්ෂ බව ටික අඩු වෙනවා. මෙයාගේ ප්‍රත්‍යක්ෂ බව පොඩ අඩු වෙනවා. හරිද? දැන් ඔට්ටපාලු ටිකක් අරගෙන අතින් ඇද්දොත් ඔයාලට හොඳට දැනෙනවා නිකම්ම මේක ඇදෙනවා. අතේනො ටිස් ගාලා ආයෙනවා. ඒ කියන්නේ හොඳ ප්‍රත්‍යක්ෂ බවක් තියෙනවා. ඊළඟට ඔයාලා දන්නවා අර කඩේ තියෙනවා රබර් බෑන්ඩ් තැඹිලි පාට වගේ ඒවා තියෙන්නේ. මෙහෙම අලුත් රබර් බෑන්ඩ් එකක් මෙහෙම අරන් ඇදලා බලන්නකො. අදිනවා කැඩෙන්නේ නැහැ. සමහරට අත තුවාල වෙන ගානට කැපෙන ගානට ඇද්දර මේක කැඩෙන්නේ නැති වෙන්න පුළුවන්. අපි රබර් බෑන්ඩ් එක කඩලා ගන්න ඕනොත් එහෙම. හරිද? ඒකට හේතුව තමයි එයාට ඉතා සුළු ප්‍රමාණයක් සල්ප දාලා තියෙනවා. සුළු ප්‍රමාණයක් සල්ප දාපු නිසා තමයි එයා ඇද්දට කැඩෙන්නේ නැත්තේ. සුළු ප්‍රමාණයක් තියෙන නිසා තමයි අදින්න පුළුවන් ඇද්දට කැඩෙන්නේ නැහැ. තව ටිකක් සල්ප වැඩි කරාම තමයි ඔයාලා දන්නවා බයිසිකල් ටියුබ් එක කියන්නේ. බයිසිකල් තියෙන ටියුබ් එක දැන් කැටපෝලයක් එහෙම හදන්න බයිසිකල් ටියුබ් කැල්ලක් අරගෙන මෙහෙම කරලා දාලා අදිනකොට හරි අමාරුයි. ඉලාස්ටික් එක තරම් ලේසියෙන් ඇදෙන්නේ. ඉලාස්ටික් තරම් ලේසියෙන් රබර් බයිසිකල් ටියුබ් එකක් ඇදෙන්නේ නැහැ. හේතුව තමයි බයිසිකල් ටියුබ් එක හදනකොට එයාට දාන සල්ප ප්‍රමාණය ටිකක් වැඩි වෙලා තියෙනවා. හරිද? ඊළඟ ටයර් එක. දැන් බලන්න බයිසිකල් ටයර්, මොටර් ටයර්, කාර් එකක වාහනයක ටයර් එකක් ගත්තොත් අර රබර් ටියුබ් එක වගේ ඇදෙන්නේ නැහැ. ඊළඟට ඔයාලගේ සෙරෙප්පුව ගත්තොත් ඒව රබර් ටියුබ් වගේ ඇදෙන්නේ නැහැ. සමහර රබර් කාපට් තියෙනවා. රබර් ටියුබ් වගේ ඒවා ඇදෙන්නේ නැහැ. හරි? ඒ ඇදෙන්නේ නැත්තේ ඇයි? ප්‍රත්‍යක්ෂ බව අඩු වෙලා. හේතුව තමයි වැඩියෙන්. ඒකට හේතුව තමයි මේ වැඩියෙන් එයාට සල්ප දාලා තියෙන නිසා. ඌසෙක් කියන්නේ. පූසෙක් කියලා කරදර කරනවා. කාටද ඕනේද? තඩි වලදිකුත් තියෙනවා. හරි හදිසි අමුත්තෙක්ගේ පැමිණීමත් එක්ක පොඩි මේ උට මේ කණ්ඩ කෑමක් තියෙනවා. ඒකට ඉවැටි වෙලා තියෙන්නේ. ඒක දැන් මම කතා කරගෙන ගියේ සල්ප යොදන ප්‍රමාණය වැඩි වෙන්න ප්‍රත්‍යක්ෂ බව අඩු වෙනවා. ඇදෙන ප්‍රමාණය අඩු වෙනවා. හරි? සල්ප යොදන ප්‍රමාණය වැඩි වෙන්න මේ ඇදෙන ප්‍රමාණය අඩු වෙනවා. දැන් ටයර් එකක් ගත්තොත් එහෙම ටයර් වල සල්ප ගොඩක් දාලා තියෙන නිසා තමයි ප්‍රත්‍යක්ෂ බව ගොඩක් අඩු වෙලා තියෙන්නේ. ඒ කියන්නේ සල්ප දාන්න මේ හරස් දාම ප්‍රමාණය වැඩි වෙනවා. හරස් දාම වැඩි වෙනකොට අදින්න බැහැ. ඇයි හිර වෙලානේ තියෙන්නේ. අන්න ඒකයි වෙන්නේ. ඒක මතක තියාගන්න. එතකොට ස්වභාවික රබර් රේඛීය දාම ලෙස පවතී. එර සල්ප එකතු කර වල්කනයිස් කිරීමේදී හරස් දාම සහිත බහු අවයවයක් බවට පත් වී පෙරට වඩා ශක්තිමත් බව වැඩි වේ. හරිද? මේක තමයි මේ තියෙන ස්වභාවික රබර්. මේ ස්වභාවික රබර්. මේ වල්කනයිස් කරපු රබර්. වල්කනයිස් කළ රබර්. ඇඳ ගන්න ලියා ගන්න. මොකද ටයර් නිෂ්පාදනය, ටියුබ් නිෂ්පාදනය අර බැටරියේ ලොකු ප්ලාස්ටික් කුට්ටිය වගේ තියෙන වටේ ලොකු මෝටර මේ මෝටරත් බැටරිය වල ඒ ඔක්කොම අතර තියෙන්නේ රබර් වලින් තමයි. හැබැයි වල්කනයිස් කරලා තියෙන්නේ දාන සල්ප ප්‍රමාණය වැඩි වෙන්න ප්‍රත්‍යක්ෂ බව නැති වෙලා සමහර ප්‍රත්‍යක්ෂ බව නැත්තරම නැති වෙලා යනවා. බැටරි ආවරණ වලදී ප්‍රත්‍යක්ෂ බව ගොඩක්ම අඩුයි.
හරි අඳගෙන ඉවරද? Hari sir. තව අඳිනා ඉන්නවද? හරි කවුරුත් අඳින්න නැතුව ඇති. එතකොට දැන් බලමු අපි බහු අවයව වැදගත්කම මොකක්ද කියලා. බහු අවයවවල තියෙන වැදගත්කම. ඒ කියන්නේ බහු අවයව ගොඩක් ප්‍රචලිත වෙන්න හේතුව දැන් ඉස්සර මේ තරම් බහු අවයවක ප්‍රචලිත නැහැ. මට හොඳට මතකයි මම පොඩි කාලේ කියන්නේ මම සාමාන්‍යයෙන් පහ වසර ශිෂ්‍යත්ව විභාග වගේ ලියන කාලේ ගත්තොත් එහෙම ඔය බත්කොතන කොළ ලන්ච් සීට් කියලා જાතියක් නැහැ. ඒ කාලේ වල shopping bag කියලා જાතියක් එහෙම එච්චරම නැහැ. shopping bag කියන එක සාමාන්‍යයෙන් ගොඩක් අඩුයි. කඩේකට ගිහලා shopping bag එක බඩු ගන්නවා කියන්නේ ඒ shopping bag එකකට ගාණක් අය කරනවා. shopping bag එකට රුපියල් 2ක් ඒ වගේ ගාණක් ගත්තා ඉතින්. ඒ මුල්ම කාලේ එහෙම මේ බහු අවයව ඔය පොලිතින් කියන භාවිතය ගොඩක් අඩුයි. මුල්ම කාලේ මට පොඩිම කාලේ මතකයි පොත්වල පිට කවර දාද්දි පොලිතින් කොලයක් කියලා එකක් දාන්නේ නැහැ. අහන්න බලන්න අම්මලාගෙන් එහෙම. අම්මලා කියන්නේ මේ දැන් සාමාන්‍ය අවුරුදු 40 50 වගේ කිට්ටු වෙච්ච අය තමයි මේවා දන්නේ. ඊට මෙහා කට්ටිය අවුරුදු 20 30 අම්මලා තාත්තලා ඉන්නවනම් දන්නේ නැතුව ඇති. හරිද? මේ දැනට අවුරුදු 30කට 35කට වගේ කලින් අතීතයේ මතකයි ඉන්නවනම් අහලා බලන්න ආච්චිලා සීලාට හොඳට මතක ඇති. පොත්වල පිට කවර දාන්න සාමාන්‍යයෙන් ගන්න සිමෙන්ති කවරවල කොළ. දැන් සිමෙන්ති කවරේ කැඩුවට පස්සේ දැන් තියෙන එක කොළයයි ඉස්සර තිබුණා කොළ 7ක් විතර වගේ එකට. ඒකේ මැද කොළ මොනවාවත් කුණු දුවිලි මොකුත් නැති හොඳ කොළ මිටියක් තිබෙනවා. අපි ඒව අරගෙන තමයි මේ අයන් කරලා පොත්වල පිට කවර දෙන්නේ. කැලෙන්ඩර් කියන ඒවාත් එච්චර මේ දවස්වල ආන්නේ නැහැ අඩුයි. හැබැයි ටික කාලයක් යනකොට මේ ස්වභාවික ද්‍රව්‍ය වලට ආදේශ කළෙත මේ බහු අවයව එන්න පටන් ගත්තා. හරි? ස්වභාවික ද්‍රව්‍ය වලට ආදේශ කළෙත. ඒ කියන්නේ ඉස්සර වතුර අරන් යනවා නම් වතුර අරන් ගියේ වීදුරු බෝතලයක. දැන් හේනකට කුඹරකට වතුර අරන් යන ලබු කැටේ කියන එකෙන් ලොකු ලබු ගෙඩියෙන් තමයි හදාගන්නේ. හැබැයි කාලයක් යනකොට පොලිතින් මේ ප්ලාස්ටික් නිෂ්පාදනය කිරීමත් එක්ක ලොකු කෑන් ඒ කියන්නේ බූලි කියලා කියන නාන් ඒ වගේ වතුර අරන් යන දැන් බෝතල් වගේ දේවල් එන්න පටන් ගත්තා. යන කෙසෙල් කොලේ වෙනුවට අර තුනි shopping bag එක වගේ කොලේ ලන්ච් සීට් එක කියලා කියනවා. ආන්නේ කොල එන්න පටන් ගත්තා. හරිද? ඒ කියන්නේ ස්වභාවික ද්‍රව්‍ය කියන එක අපිට අවශ්‍ය දෙයට විශාල වශයෙන් හොයාගන්න අමාරුයි. ස්වභාවික ද්‍රව්‍ය විශාල වශයෙන් හොයාගන්න අමාරුයි. අන් ඒ අමාරු නිසා ඒවට ආදේශයක් විදිහට තමයි මේ ගොඩක් මේ බහු අවයව කියන එක එන පටන් ගත්තේ. ඊට ඒ වගේම තව දෙයක් තියෙනවා. මේ බහු අවයව විවිධ හැඩවලට ගන්න පුළුවන්. ඒ කියන්නේ බලන්න ඔයාලා වතුර බෝතල් බලන්න. විවිධ හැඩදි වතුර බෝතල් තියෙනවා. විවිධ හැඩදි කාකොඩ පෙට්ටි තියෙනවා. නේද? ඒකට හේතුව තමයි මේ බහු අවයව ගොඩක් වෙලාවට විවිධ හැඩවලින් අපිට නිෂ්පාදනය කරන්න පුළුවන්. ඕන වර්ණයක් දෙන්න පුළුවන්. පාට ප්ලාස්ටික් වර්ග හදන්න පුළුවන්. හරි. ඒ වගේම තමයි මේවා සාමාන්‍ය ස්වභාවික ද්‍රව්‍යත් එක්ක බලද්දී ගොඩාක් මිල අඩුයි. ඉතා අඩු වියදමකින් මේවා නිෂ්පාදනය කිරීමේ හැකියාව තියෙනවා. ඒවා තමයි බහු අවයවවල තියෙන වැදගත්කම. හරිද? එතකොට මේ බහු අවයව ගත්තොත් මේ බහු අවයව වලින් කෘත්‍රිම බහු අවයව වල අවාසි තියෙනවා. ස්වභාවික බහු අවයව වගේ නෙමෙයි කෘත්‍රිම බහු අවයව වල අවාසි තියෙනවා. හරිද? ඒකට හේතුව මම ඊසත් එක්කුවා මේක ජෛව හායයට ලක් වෙන්නේ නැහැ. ජෛව ක්‍රියාවලින් මගින් දි รา පත් වෙන්නේ නැහැ. ඒ නිසා මෙයා පරිසරයේ එක්රැස් වෙලා පරිසරයේ දූෂණය වෙනවා. ඊළඟට මේ කෘත්‍රිම බහු අවයව කියන්නේ ප්ලාස්ටික් රබර් වගේ දේවල් අපි දැන් රබර් කියන්නේ ස්වභාවික බහු අවයවයක් වුණත් ඒක වල්කනයිස් කරාට පස්සේ ඒක තුල සල්ෆර් ඊළඟට පිරවුම් ද්‍රව්‍යයක් ලෙස කාබන් ඔන්න වගේ දේවල් යොදනවා. එතකොට උනත් ඒ නිසා ඒවා දහනය කරොත් එහෙම විෂ වායු පරිසරයට නිකුත් වෙනවා. ඊළඟට දැන් අපි ගත්තොත් එහෙම කෘත්‍රිම බහු ඒ කියන්නේ කෘත්‍රිම රෙදි ඒවා ඔක්කොම බහු අවයව ඒවා අපි දන්නවා කෘත්‍රිම ඇඳුම් වලින් ඇඳුම් අපි අඳිනකොට දාඩි උරා ගන්න නැති වගේ ප්‍රශ්න එනවා නේද? දැන් බලන්න විශේෂයෙන් යට ඇඳුම් හදන්නෙම කෘත්‍රිම ද්‍රව්‍ය වලින් නෙමෙයි. ඒවා හදන්නෙම කපු රෙදි වලින්. හේතුව තමයි දාඩි හොඳින් උරා ගන්න ඕන නිසා. හරිද? ඒ නිසා මේ කෘත්‍රිම ඇඳුම් අඳිනකොට 100% කෘත්‍රිම වුණොත් එහෙම ඇඳන් ඉන්න කෙනාට ලොකු අපහසුාවක් දැනෙනවා. ඊළඟට ගොඩක් වෙලාවට දැන් මේවා
ජෛව ජීර්ණයට එහෙම නැත්නම් ප්‍රකාශ ජීර්ණයට ලක්වන බහු අවයව වර්ග වර්තමානයේ නිෂ්පාදනය කරන්න දැන් යොමු වෙලා තියෙනවා. ඒ කියන්නේ දැන් ওই තියෙන ප්‍රශ්න මගහරව ගන්න ඕන නිසා. බැක්ටීරියා දිලීර මගින් දි รา පත් වෙන බහු අවයව. එහෙම නැත්නම් ආලෝකය ලැබුණම දි รา පත් වෙන බහු අවයව. ගොඩක් අය දැන් හදන අලුත් ඔය shopping bag වගේ කියන්නේ polythene bag ඒවා අවුවේ දවසක් විතර තිබ්බ ගමන් නිකම්ම දි รา පත් වෙලා යනවා. ඒ ඇද්ද ගමන් නිකන් කැඩිලා යනවා. අවුවේ තිබ්බ shopping bag එකට බඩු දාන්න බෑ. උත්තර වල දරබඩක් දාලා කලන්න වෙනවා. ඒක තමයි ප්‍රකාශ ජීරණය. එහෙම නැත්නම් තාප හායනය. හරි? අන්න ඒ වගේ මේ තාපය මගින් විනාශ වෙන්න ආලෝකය නිසා විනාශ වෙන විදිහට දැන් වර්තමානයේ බහු අවයව නිෂ්පාදනය කරමින් පවතිනවා. හරිද? ඒ තමයි කෘත්‍රිම බහු අවයව වලින් අපිට තියෙන අවාසි මගහරව ගන්න අපිට යොදන්න පුළුවන් පිළියක්. එතකොට අපි ඔය පාඩම උතනින් අවසන් කරනවා. අපි එතකොට කාබනික රසායනය කියන පාඩම උතනින් ඉවර කරනවා. හයිඩ්‍රෝකාබන සහ බහු අවයව කියන කොටස අපි උතනින් ඉවර කරනවා. ඔය පාඩමෙන් හරිය ගැටලු තියෙනවා නම් දැන් අහන්න පුළුවන්. එහෙම නැත්නම් අපි ඊළඟ පාඩමට යමු වෙමු. 5:36 වෙලාව ඔයාලට විනාඩි 5ක විතර කාලයක් දෙන්නම්. ওই පාඩමේ මොනවා හරි ගැටලු තියෙනවා නම් අහන්න. නැත්නම් අපි ඊළඟ පාඩම පටන් ගමු. right එහෙනම් අපි පටන් ගමු. ඔයාලට සාමාන්‍ය පෙළ සඳහා තියෙන විෂය නිර්දේශයේ අවසාන පාඩම. සාමාන්‍ය පෙළ විද්‍යාවේ විෂය නිර්දේශයේ තියෙන අවසාන පාඩම. අපි ඔයාලට මතකද දන්නේ 6 වසරේ සිට මාත් එක්ක හිටපු 6 වසරේ සිට මාත් එක්ක එක දිගට පන්ති හිටපු ළමයි දන්නවා. ඔයාලට මම 6 වසර විද්‍යාව ගන්නකොට මම කිව්වා මේක හරි ලේසි පාඩමක් විද්‍යාව කියන්නේ සරලයි කියලා මම ඊට පස්සේ ඔයාලට කියලා දුන්නා. 6 වසරේ පාඩම් කීයක් තියෙනවද? 7 වසරේ පාඩම් කීයක් තියෙනවද? 8 වසරේ පාඩම් කීයද? මතක ඇති. ඔයාලට මම කියලා දුන්නා. 6 වසරේ පාඩම් 11ක් තියෙනවා. 6 වසරේ පාඩම් 11යි. 7 වසරේ පාඩම් 19යි. 8 වසරේ පාඩම් 15ක් තියෙනවා. 9 වසරේ පාඩම් 19ක් තියෙනවා. 10 වසරේ පාඩම් 20ක් තියෙනවා. 11 වසරේ පාඩම් 15ක් තියෙනවා. හරිද? මේ ටික ඔක්කොම එකතු කරන් කියමු. 10යි 15යි 24යි 5යි 29යි. දෙකක් හිතුද? ඊළඟ 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි මේ දෙකයි පාඩම් ඔක්කොම 99යි. මේ වෙනකොට ඔයාලා පාඩම් 98ක් ඉගෙනගෙන ඉවරයි. මේ වෙනකොට සාමාන්‍ය පෙළ විෂය නිර්දේශයට අදාළ පාඩම් 99න් 98ක් ඉගෙනගෙන ඉවරයි. හිතන්න බෑ නේද? මෙච්චර ගොඩක් ඉගෙන ගත්තද කියලා. අපි එච්චර දුරක් අවුරුදු 6ක් තිස්සේ මේ ගමන එනවා මාත් එක්ක. දැන් මේ ගමනේ අන්තිම කොනට මම ඔයාලා අරන් ඇවිල්ලා තියෙනවා. ඔයාලලා අතින් අල්ලගෙන මම මේ ගමනේ අවසාන කොනට දැන් ඇවිල්ලා ඉන්නවා. තව ටික දවසයි මම ඔයාලත් එක්ක. ඊට පස්සේ ඔයාලේ ගමන තනියෙන් යන්න වෙනවා. තව ටික දවසයි. තව ඉතාම චූටි දවසයි මම ඔයාලත් එක්ක ඉන්නේ. ඊට පස්සේ එතනින් එහාට ඔයාලගේ ගමන ඔයාලගේ ජීවිතේ ඔයාලට තනියෙන් ගොඩනගා ගන්න වෙනවා. එහෙනම් ඉතින් ඒ සඳහා සූදානම් වෙන්න. මේ විතර පිටිපස්සේ ඉඳන් බනින්න කෑ ගහන්න එකක් නැති වෙලා ඉස්සරහට. හරිද? ලොකු තනසීමක් වගේ හිතර දැනේ අප්පා ඇති යන්තම් මේ පාඩම් ටික ඉවරනවා විද්‍යා පාඩම් ටික ඉවරනවා. හරිය අමාරුවෙන් හිටියේ මොකද්ද මේ කියලා නේද? එහෙම හිතුපායට තව දවස් 2යි 3යි ඒක හරියට ඉවර වෙයි. හරිද? ඒ මතක තියාගන්න ඔය විදියට ඔයාලගේ අඩුපාඩු දැක පස්සෙන් ඇවිල්ලා බැන ළඟට ඇවිල්ලා ගහලා ගොනේ ගුටි දීලා එහෙම ළමයි හදන ඒ වගේ ඔයාලව යහමකට ගෙන්න ගන්න අවස්ථාවක් ආයෙ ඔයාලට ලැබෙන්නේ නැහැ. මකින් විතර නෙවෙයි වෙන ගුරුවරයෙක්ගෙන් ආයෙ ලැබෙන්නේ නැහැ. මොකද උසස් වලට ගියාට පස්සෙන් ඇවිල්ලා ගහලා බැනලා පාඩම් කරපිය කියලා එහෙම කෑ ගහන්නේ නැහැ. මේ අන්තිම කාලේ. එතකොට ඒ කියන්නේ මම ඔයාලට මේ බැනලා උගන්වන අන්තිම දවස් ටික මේ යන්නේ. නේද? පෙබරවාරි මාසයේ අර කිව්ව විදිහට ඔයාලගේ විභාගෙ තියෙයි
එතකොට තව ඉතින් දවස් ලොකු ගාණක් තියෙනවා අපි රිවිෂන් වල හම්බ වෙනවා. ඒ වුණාට තියරි ක්ලාස් එක තව ටික දවසක ඉක්මනටම ඉවර වෙනවා. ඒ නිසා මේ පාඩමත් කරගෙන යන්න අන්තිම පාඩම එනවා. ඔයාලට සාමාන්‍ය පෙළ විෂය නිර්දේශයේ අවසාන පාඩම. සාමාන්‍ය පෙළ විෂය නිර්දේශයේ ඔයාලට තියරි සඳහා සිද්ධාන්ත සඳහා ලැබෙන අවසාන ටියුට් එක තමයි මේ. සිද්ධාන්ත සඳහා ලැබෙන අවසාන ටියුට් එක ඔන්න මම ඔයාලට පටන් ගත්තා. මේ ටියුට් එක ගන්න බැරි වෙච්ච අය ඉන්නවනේ ඒ තැන් වලට ගිහිල්ලා ටියුට් එක අරගන්න. හරි? මම ළඟ ටියුට් දෙකක් තුනක් වගේ තියෙනවා. ඔව්. හරි? ඕන කට්ටිය නම් මම ළඟට ඒලා අරන් යන්න පුළුවන්. අර වෙනද ටියුට් ගත්ත කට්ටිය ඒ තැන් වලට ගිහිල්ලා ටියුට් එක අරගන්න. එහෙම නැතුව එන අය මම ළඟට ඒලා ටියුට් එක අරගෙන යන්න. හරි අපි බලමු ජෛව ගෝලය කියන්නේ මොකක්ද කියලා බලමු. ජෛව ගෝලය කියලා කියන්නේ හරි ජෛව ගෝලය කියලා කියන්නේ මේ සාමාන්‍ය ඔයාලට හිතෙන්නේ මොකද්ද ජෛව ගෝලය කිව්වම ඔයාලට හිතෙන්නේ මොකද්ද කියලා මට උත්තරේ දෙන්නකෝ. එතනින් එහාට මම කියන්නම් ජෛව ගෝලය කියන්නේ මොකද්ද කියලා. ජෛව ගෝලය කියන වචනේ අහුනට පස්සේ ඔයාලට දෙන්න හිතෙන උත්තරේ මොකක් වුණත් කමන්නේ. ඕන එකක් කියන්න. Tamanට හිතෙන ඕන මගුලක් කියලා ගන්න මට ප්‍රශ්නයක් නැහැ. ඉක්මනට කියන්න බෑ. ජෛව ගෝලය කියනකොට ඔයාලා හිතට එන එක කියලා දාන්න කමන්නේ ඕන එකක්. ස්වභාවික පරිසරය. ස්වභාවික පරිසරය. ඔව් ඒකෝන එක ළමයට හිතන දෙයක් තමයි ස්වභාවික පරිසරය. තව කාටද මොකක් හරි හිතන දෙයක් තියෙනවද කියන්නද? අපාවට පරිසරයේ ඇති ශාක හා සත්ත්ව ප්‍රජාව. ආවට පරිසරයේ තියෙන ශාඛා සත්ත්ව ප්‍රජාව කියලා. ඒව ගත්තම ජෛව ගෝලය නේ. තව උත්තර තියෙනවා නම් කියන්න බෑ. තව කවුරු හරි උත්තරයක් දෙන්න කවුරු හරි කමන්නේ නැහැ. බලමු කවුද කොන්ද පණ තියෙන නේ? ගට් තියෙන කෙනෙක් කවුද ඉන්නේ බලමු ගට තියෙන කෙනෙක් මයික් එක ඔන් කරලා උත්තරයක් කියා ගන්න පුළුවන්. බලමු කවුද ඉන්නේ කියන්නේ. මයික් එක ඔන් කරලා උත්තරයක් කියා ගන්න පුළුවන් කෙනෙක් ඉන්නේ කවුද බලමු. ගෝලීය පරිසරය. නිරාශත් කිව්ව උත්තරයක් කොහොමද කියන්නේ? නිරන්තර ක්‍රියාකාරීත්වයෙන් ඇති ශාඛා සත්ත්ව විශේෂ ඇතුළත් සමස්ත ජීව පරිසරය. ඔව් දිනිති කිව්ව ලොකු උත්තරයක්. අපාවට ඇති ජීවි පරිසර සියලු අපාවට තියෙන ජීවි සියලු සංගත. හරි මෙහෙම. දැන් ජීවීන් සහිත කොටස තමයි ජෛව ගෝලය කියලා කියන්නේ. ජීවීන් සහිත කොටස. දැන් මතකදී වායු ගෝලය, ජල ගෝලය නේද? ශිලා ගෝලය, හොම් කී තිබ්බනේ. ඒ වගේ ජෛව ගෝලය කියලා කොටසකුත් තියෙනවා. ඒ කියන්නේ ජීවීන් සහිත කොටස. හරිද? හැබැයි ජීවීන් සහිත කොටස කිව්වට ජීවීන්ට ජීවත් වෙන්න අනිවාර්යෙන් පස, ජලය, වාතය වගේ අනිකුත් අජීවී සංඝටකත් අවශ්‍ය වෙනවා. පස් තියෙන්න ඕනේ. හරිද? ඊළඟට ජලය, වාතය ඒ ඔක්කොම තියෙන්න ඕනේ. ඒවා කියවන්නේ ඊළඟ හිරු එළිය. මේවා තියෙන්න ඕනේ. ශක්ති වර්ධනයේ තියෙනවා. මේ සියල්ලම තිබුණොත් තමයි ජීවිත ජීවත් වෙන්න පුළුවන්. දැන් ජෛව ගෝලය කියන එකට මේ භෞතික සාධකත් අයිති වෙනවා. ජෛවීය සාධකත් අයිති වෙනවා. භෞතික සාධකත් ඕන වෙනවා. ජෛව සාධකත් ඕන වෙනවා. ඒ කියන්නේ භෞතික සාධක කියලා කියන්නේ පස, ජලය, වාතය, කනිජ ලවණ ඒ වගේ දේවල් ඊළඟට හිරු එළිය. හරි? මේවා අවශ්‍ය වෙනවා. මේ සියල්ල එක්ක ගත්තම තමයි අපි ජෛව ගෝලය කියලා කියන්නේ. එතකොට ජෛව ගෝලයේ භෞතික කියලා කොටසක් තියෙනවා. ආයෙ තියෙනවා ජෛවීය කොටස කියලා එකක් තියෙනවා. ජෛව ගෝලයේ භෞතික කියලා කොටසක් තියෙනවා. ජෛව ගෝලය කියලා ගත්තොත් භෞතික කියලා කොටසක් තියෙනවා. භෞතික තමයි පස, ජලය, වාතය කියන කොටස. ඊළඟට ජෛවීය කොටස කියලා ගත්තොත් ඒ කියන්නේ සජීවී කොටස. ජෛවීය කොටස තමයි ශාක, සතුන්, සුද්ධ ජීවීන් වගේ දේවල් අයිති වෙන්නේ. එහෙනම් අපි ජෛව ගෝලය කියන්නේ මොකක්ද කියලා කිව්වම අපි කියන්නේ මොකද? ජීවීන්ගේ පැවැත්ම සඳහා අන්තර්ක්‍රියා සිදුවන භෞතික හා ජෛවීය සංරචක සහිත පරිසරයක අපි කියනවා ජෛව ගෝලය කියලා. අපේ ජෛව ගෝලය ගත්තොත් එහෙම මේ ජෛව ගෝලයේ තියෙන පරිසරයේ සමතුලිත බවක් තියෙනවා. මේකේ තුළ සමතුලිත බවක් තියෙනවා. ඒකට කියනවා පාරිසරික සමතුලිතතාව.
ඒක කියන්නේ පාරිසරික සමතුලිතතාවය. ඒ කියන්නේ ජීවීන් ඕනට වඩා වැඩි වෙන්නෙත් නැහැ. ඊළඟට අජීවී පරිසර ඕනට වඩා වැඩි වෙන්නෙත් නැහැ. ශාක ඕනට වඩා වැඩි වෙන්නෙත් නැහැ. සතුන් ඕනට වඩා වැඩි වෙන්නෙත් නැහැ. මේ සියලු දෙනා සමතුලිත බවක පවතින. කිසියම් සංරචකයක් අනවශ්‍ය ප්‍රමාණයට වඩා වැඩියෙන් වර්ධනය වීමකට ඉඩ සලසන්නේ නැහැ ස්වභාවයෙන්. දැන් උදාහරණයක් විදිහට වර්තමානයේ විශාල වශයෙන් දැන් ලක්ෂ ගාණක් මිනිස්සු මැරිලා තියෙනවා. හරිද? මේ වසංගත රෝගයන් නිසා. එතකොට ඒ වගේ වසංගත රෝග වගේ දේවල් වලින් මිනිස් ජනගහනය පවා පාලනය කරනවා. මිනිසාට පවා පාලනය කරන්න බැරි තරමට මේ වසංගත රෝග වැනි විශේෂ හේතු නිසා මේක පාලනය වෙනවා. යම් ප්‍රමාණයකට මේක පාලනය වුණාට පස්සේ ඒ වසංගතය එහෙම යටපත් වෙලා යනවා. හරි? ඒ වසංගතය එහෙම යටපත් වෙලා යනවා. යටපත් වෙලා යනවා කියන්නේ මිනිස් දේහයකට හුරු වෙනවා ඒ වෛරසෙත් එක්ක ජීවත් වෙන්න. දැන් අපේ ඇඟ ඇතුලේ කොච්චර බැක්ටීරියා වර්ග වෛරස් වර්ග තියෙනවද? හැබැයි ඒ බැක්ටීරියා වර්ග ඒවා වෛරස් වර්ග හිසෝසවන්නේ නැහැ. ඒක තමයි අපේ දින ප්‍රතිශක්ති කරන්නේ. හැබැයි දැනට අවුරුදු 10 ගානක කලින් හිටපු මිනිස්සුන්ට ඒ බැක්ටීරියා වෛරස් මගින් විශාල හානි වෙන්නේ නැහැ. දැන් අපිට වෙන්නේ නැහැ. ඔය වගේ තව අවුරුදු ගානක් යනකොට තමයි 40ක් 50ක් වගේ යනකොට ඉබේම වර්තමානයේ තියෙන මේ තත්ත්වෙ සමතේකටපත් වෙලා මාස්ක් එක නැතුව පාර යන්න පුළුවන් කාලයක්. හැබැයි ඒක අනිද්දා තව අවුරුද්දකින් දෙකකින් වෙන්න බැරි. තව කාලයක් බොහෝ කාලයක් ගත වෙයි. අවුරුදු 10ක් 12ක් වගේ තමයි යන්නේ. මට ඔයාලා වයසට ගියාට පස්සේ යා යනකොටත් මට ඔය මාස්ක් එක දාන් ඉන්න වේද කියන්න බෑ. ඒ වගේ දේවල් තියෙනවා. හැබැයි මේ මොන ක්‍රමයකින් හරි මොකද්ද වෙන්නේ? කිසියම් ජීවි කොටසක් අනවශ්‍ය ප්‍රමාණයට වඩා වැඩි වෙන්න ඉඩ දෙන්නේ නැහැ. අන්න ඒක තමයි අපි කියන්නේ පාරිසරික සමතුලිතතාව කියලා කියන්නේ. එතකොට මේ පරිසර පද්ධතිය ගැන කතා කරන්න කලින් හරිද? පරිසර පද්ධතිය ගැන කතා කරන්න කලින් ජීවි විශේෂය කියන්නේ මොකක්ද කියන එක අපි ඉගෙන ගන්න ඕනේ. ජීවි විශේෂය. ජීවි විශේෂය. ජීවි විශේෂය කියන එක මොකක්ද කියලා අපි ඉගෙන ගන්න ඕනේ. ඉස්සෙල්ලා. හරි? ඒ කියන්නේ දැන් අපි කියනවා අලි කියන්නේ එක ජීවි විශේෂයක්. කොස් කියන්නේ තව ජීවි විශේෂයක්. දොඩම් කියන්නේ තව ජීවි විශේෂයක්. මනුස්සයා කියන්නේ තව ජීවි විශේෂයක්. ගවයා කියන්නේ තව ජීවි විශේෂයක්. බල්ලා පූසා කියන්නේ ජීවි විශේෂ දෙකක්. හරි? දැන් මොකක්ද මේ අතර ජීවි විශේෂයක් කියන්නේ? ජීවි විශේෂයක් කියන්නේ දැන් අපි බල්ලෙක් දැක්කොත් ඔයාලා දන්න මේ ඔක්කොම බල්ලෝ කියලා. බල්ලෝ ගොඩකුයි ඔය අතර පූසෙක හිටියොත් එහෙම ඔයාලට ශනික අඳුර ගන්න පුළුවන් මේ පූසා කියලා. හේතුව තමයි බාහිර ස්වරූපය. බාහිර ස්වරූපය අනුව අපිට හොයාගන්න පුළුවන් මේ සතා බල්ලෙක් මේ සතා පූසෙක් කියලා. හරිද? එතකොට දැන් අපි ගත්තොත් එහෙම වෘකයා කියන සතා දන්නවද වෘකයා කියන සතා? වෘකයා කියන සතා දැකලා තියෙනවද? වෘකයා දැකලා තියෙනවද? ෆොක්ස් කියන්නේ නරියා නේද? වෘකයාට කියන්නේ මොකද්ද? මතක නැහැ. බකයි නමක් කියන හොයාගන්නකොනේ. මර මතක නැහැ. හරි එතකොට දැන් ඔයාලා දන්නවට සමහර බල්ලෝ ඉන්නව නේද? ලොකු වෘකයා වගේ. මම නම මතක නැහැ බල්ලන් ගෙනා. සමහර බල්ලෝ ඉන්නවා ලොකු වෘකයෙක් වගේ. හැබැයි එහෙම කියලා ඒ බල්ලයි අපිට මේ බල්ලයි වෘකයා එකට ඉන්නවා. අපිට සමහරට එකවර අඳුර ගන්න බෑ වෘකයා මොකද්ද බල්ලා මොකද්ද කියලා. හරිද? අපිට මේ එකපාර අඳුන ගන්න ටිකක් අමාරුයි. හැබැයි දෙන්න එක වගේ. දැන් මෙහෙම දෙයක් වුණා කියමු. බල්ලෙක් සහ වෘකයෙක් අතර ප්‍රජනනය සිද්ධ වුණා. මොකක් වෙයිද? බල්ලෙක් සහ වෘකයෙක් අතර ප්‍රජනනය සිද්ධ වුණා. සමහර විට ගැබ් ගැනීමක් සිදු වෙලා පැටව බිහි වෙන්න පුළුවන්. ඒක ආසන්න වශයෙන් යන නිසා. හැබැයි හැදෙන පැටවුන්ට සමහරට නව පරම්පරාවක් බිහි කරන්න බැරි වෙලා යනවා. ඒ හැදෙන පැටවුන්ට නව පරම්පරාවක් බිහි කරන්න බැරි වෙලා යනවා. වර්ණ දේහ සංඛ්‍යාව සමාන වුණොත් එහෙම මේක සංසේචනයක් වෙලා මොකක් හරි සතෙක් බිහි වෙන්න පුළුවන්. හැබැයි සතෙක් බිහි වුණා කියලා එතනින් එහාට නව පරම්පරාවක් බිහි කරගන්න යාට බැරි වෙලා යනවා. ඒවයි ගැටලු තියෙනවා. ඒ කියන්නේ එයාලා එකම ජීවි විශේෂයට අයිතුනේ නැති නිසා. එකම ජීවි විශේෂයට අයිතුනේ නැති නිසා තමයි ඒ සිද්ධිය එහෙම උනේ.
හැබැයි බල්ලා කියන ජීවි විශේෂය එක එක ಜಾති සයිසයි ඉන්න එක එක ಜಾති උන් ඉන්න. ඒ කට්ටියගේ ಜಾති දෙකක් අතර ප්‍රජනන ක්‍රියාවලිය සිදු වෙලා අලුතෙන් පැටව බිහි වුණා. හරි. ඒ දෙගොල්ලන්ගේම ගති ලක්ෂණ තියෙන අලුත් පැටියෙක් බිහි වෙනව ලක්ෂණ තියෙන සතෙක්. හැබැයි එයාටත් කාලෙකදී ප්‍රජනනය කරලා අලුත් පැටියෙක් බිහි කරන්න පුළුවන්. අන්න ඒ විදිහට. මෙන්න මේ ප්‍රජනන ක්‍රියාවලට අපි කියනවා අන්තර් අභිජනනය කියලා. මේ ප්‍රජනන ක්‍රියාවල කියන්නේ අන්තර් අභිජනනය. අන්තර් අභිජනනය. හරි. අන්තර් අභිජනනය මගින් සරු ජනිතයෙන් බිහි වෙන්න ඕනේ. සරු ජනිතයෙන්. සරු ජනිතය කියන්නේ නව පරම්පරාව බිහි කරන්න පුළුවන් සතෙක් වෙන්නත් ඕනේ. අන්තර් අභිජනනයෙන් බිහි වෙන ජීවියා හරි අන්තර් අභිජනනයෙන් බිහි වෙන ජීවියා සරු ජනිතයෙක් වෙනවනේ. අර අභිජනනය කරපු සත්තු දෙන්න ඉන්නවනේ. ඒ දෙන්න එකම විශේෂයට අයිති. ඒ දෙන්න එකම විශේෂයට අයිති. හරි. එහෙනම් මතක තියාගන්න. අන්තර් අභිජනනය සරු ජනිතයන් බිහි කරන්න පුළුවන්. ස්වරූපයෙන් ගොඩක් එක් බොහෝ දුරට සමාන ජීවීන්ට අපි කියනවා එකම ජීවි විශේෂයක ජීවීන් සමූහයක් කියලා අපි කියනවා. හරිද? එකම ජීවි විශේෂයක් කියලා අපි කියනවා. හරි? සමාන ජීවීන් සමූහයක් කියලා අපි කියනවා. ඒ සමාන ජීවීන් සමූහයකට අපි කියනවා ජීවි විශේෂයක් කියලා අපි කියනවා. හරිද? ඔන්න මතක තියාගන්න. ජීවි විශේෂ කියන්නේ මොකක්ද කියලා. ලියන්න දෙනවා. ඉතින් ලියන්න දෙනවා. දැන් මේ උගන්නගෙන යන්න. එතකොට ජෛව ගෝලය ජෛව ගෝලය කියන එක හැදිලා තියෙන්නේ කොහොමද කියලා බලන්න. ජෛව ගෝලය කියන එක හැදිලා තියෙන්නේ කොහොමද කියලා බලන්න. ජෛව ගෝලයේ ප්‍රධානම මූලිකම ඒකකය තමයි ජෛව ගෝලයේ හැදිලා තියෙන්නේ. ප්‍රධානම ඒකකය. තාරුණ්‍ය මොකද්ද සද්ද කරන්නේ අනේ? මකනවද මොනවා හරි? මං කියන එකත් ඇහුන්නේ නැද්ද කොහෙද? ආරම්භ වෙන්නේ ඒකයිකයක්. ඒකයිකයක් ඕන ඒකයිකයා කියන්නේ දැන් මම ඒකයිකයෙක් right මම ඒකයිකයෙක් දැන් ඔයාලා වෙන වෙනම තනි තනියෙන් ගත්තොත් ඔයාලා ඒකයිකයෙක් ඒ කියන්නේ කිසියම් ජීවි විශේෂයකට අයිති එක ජීවියෙක් එක පොල් ගහක් කියන්නේ ඒකයිකයෙක් හරිද එක බටු පැලයක් කියන්නේ ඒකයිකයෙක්. එක බලලෙක් කියන්නේ ඒකයිකයෙක්. එක මීයෙක් කියන්නේ ඒකයිකයෙක්. එක මැස්සෙක් කියන්නේ ඒකයිකයෙක්. ඕක මතක තියාගන්න. ජෛව ගෝලයේ ආරම්භ වෙන්නේ ඒකයිකයාගෙන්. හරිද? ඒකයිකයා කියලා කියන්නේ හරිද? පරිසරයේ වෙසෙන කිසියම් ජීවි විශේෂයකට අයත් තනි ජීවි. අනේකට අපි කියනවා ඒකයිකයා කියලා. අඹ ගහ, සිංහයා පොල් ගහ, කොස් ගහ, කූඹියා. අඹ ගස් කියලා කියන්නේ සිංහයෝ කියලා කියන්නේ කූඹුවන් කියලා කියන්නේ මිනිසුන් කියලා කියන්නේ ඒකයි කියාට උදාහරණ ලියන්න කිව්වොත් අපි ලියන්නේ එක් මිනිසෙක්, එක් කූඹුවෙක්, එක් අඹ ගසක්, එක් පොල් ගසක්. අන්න එහෙම තමයි අපි ලියන්න ඕනේ. හොඳට මතක තියාගන්න ඒක. ඒකයි කියෝ ගොඩක් එකතු වුණාම හරිද? එකම જાතියේ ඒ කියන්නේ බල්ලෝ නම් බල්ල ගොඩක් එකතු වුණාම අපි කියන්නේ ඔකට බලු ගහණය. අනේ ඒකයි කියලා එකතු වුණාම. දැන් අපිට කියන්නේ ජන ගහණය කියන්නේ ජන ගහණය කියලා නේද කියන්නේ? මිනිස්සුන්ට කියන ජන ගහණය. ඒ කියන්නේ මිනිස් ගහණය. ගහණය ඔන්න වචන. ලංකාවේ අලි ගහණය. හරි? ඉන්දියාවේ ජන ගහණය. එහෙම කියන්නේ. අලි ගහණය, ජන ගහණය, බලු ගහණය, කුඹුවන් ගහණය. ආන්න ඒකයි කියව ගොඩක් එකතු වුණාම අපි යාට කියනවා ගහණය කියලා කියනවා. අපි යාට කියන්නේ ගහණය. හැබැයි මේ ගහණය කියන එක නිකම්ම නිකම් කියන්නේත් නැහැ. මේකට ලිමිටේෂන්ස් තියෙන. ඒ කියන්නේ මේ සීමාවන් තියෙනවා. ඒ කියන්නේ අපි මේක කියන්නේ වර්ෂ 2014 දී ලංකාවේ ජනගහණය. දැන් මොන බලන්න වර්ෂ 2014 දී ශ්‍රී ලංකාවේ ජනගහණය කියලා කිව්වොත් ඔයාලා ටියුට් එකෙත් ඔක දාලා තියෙනවා.
වර්ග 2014 දී ශ්‍රී ලංකාවේ ජනගහනය. බලන්න එතන තියෙනවා සීමාවන් කීයක්ද? කාලයක් දීලා තියෙනවා. වර්ෂ 2014 කියන්නේ 2014 ජනවාරි 1 වෙනිදා සිට 2014 දෙසැම්බර් 31 දක්වා තියෙන දවස් 365 කියන කාලේ දාලා තියෙනවා. ඊළඟට වෙන් කරලා තියෙනවා. මොකද්ද? ශ්‍රී ලංකාව කියලා ඇඳලා වෙන් කරලා තියෙනවා දුප්පත. නිශ්චිත භූමි ප්‍රදේශයක් වෙන් කරලා. එහෙනම් මතක තියාගන්න ගහණය කියන එක අර්ථ දැක්වීමේදී අපි අනිවාර්යෙන් කියන්න ඕනේ මෙන්න මේ කාල සීමාව තුළ මෙන්න මේ භූමි ප්‍රදේශයේ එහෙනම් මෙන්න මේ ප්‍රදේශයේ සිටින කිසියම් ජීවි විශේෂයකට අයත් ජීවීන් එකතුව. දැන් අපි හිතමුකෝ මෙහෙම ඔයාලගේ වත්ත වැටක් ගහලා තියෙනවා කොටු කරලා. හරි ඔයාලගේ වත්තේ වැටක් ගහලා කොටු කරලා තියෙනවා. දැන් ඔයාලා දැන් හෙට උදේ 6 ඉඳන් දවල් 12 වෙනකම්. හරිද? උදේ 6 සිට දවල් 12 වෙනකම්. ඔයාලා මුළු වත්තේම ඇවිදයිද බලනවා ඔයාලගේ වත්තේ බල්ලෝ කී දෙනෙක් ඉන්නවද? බල්ලෝ කී දෙනෙක් ඉන්නවද කියලා බලනවා මුළු වත්තේම ඇවිදයිද බලනවා. එතකොට ඔය පැය 6 ඇතුළත බල්ලෝ අපි හිතමුකෝ එකිනෙකට වෙනස් බල්ලෝ 10 දෙනෙක් දකින්න ලැබුණා කියලා. ඒ කියන්නේ එක බල්ලෙක් ඇවිල්ලා ආය යනවා වත්තෙන් එළියට. එයා ආය එනකොට 2යි කියලා ගණන් කරන්නේ නැහැ. එකයි තමයි. එකිනෙකට වෙනස් බල්ලෝ 10 දෙනෙක් ඔයාලගේ වත්තට ආවද හිතන්න. එතකොට අපි කියනවා මෙහෙම ඔයාලගේ වත්තේ බලු ගහණය හරි අපි කියන්නේ 2021 10 වෙනි මාසයේ 25 වෙනි දින උදෑසන 6 සිට දහවල් 12 දක්වා අප්පුහාමි මාමාගේ වත්තේ බලු ගහණය 10යි. අන්න කියපු කතාව දැක්කද? එතකොට මේ ගහණය කියන එක අද දැක්වීමේදී නිශ්චිත භූමි ප්‍රදේශයක් දේශ සීමාවක් කියන්න ඕනේ. ඊට පස්සේ නිශ්චිත කාලයක් අපි සඳහන් කරන්න ඕනේ. නිශ්චිත ජීවි විශේෂයක හිටපු මේ සත්තු ගණන් කරලා අපි කියන්න ඕනේ. ඒක තමයි අපි කියන්නේ ගහණය කියලා. හරිද? ගහණය. එතකොට දැන් මේ ගහන ගොඩක් එකතු වුණා. ගහන ගොඩක් එකතු වුණාට පස්සේ අපි කියනවා ඒකට ප්‍රජාවක් කියලා. ගහන ගොඩක්. හරිද? දැන් අපි ගත්තොත් එහෙම පැල්වත්ත ප්‍රජාව. ඒ කියන්නේ එතන ඉන්නවා මිනිස් ගහණය තියෙනවා, ගව ගහණය තියෙනවා, බලු ගහණය තියෙනවා, බලල් ගහණය තියෙනවා, පරවි ගහණය තියෙනවා, අඹ ගහණය තියෙනවා, පොල් ගහණය තියෙනවා, තනකොළ ගහණය තියෙනවා. ඔය වගේ එක එක විවිධාකාර ගහන තියෙනවා. හැබැයි ඒවා අතර අන්තර් ක්‍රියාව වෙන්නත් ඕනේ. අන්න ඒක තමයි ඊළඟ වැඩි. අන්තර් ක්‍රියාවක් කියන්නේ ගහන දෙකක් අතර අන්තර් ක්‍රියාව. දැන් හිතන්න ඔයාලගේ ගෙදර බල්ලෙක් ඉන්නවා. ඒකට බලු මිනිස් සම්බන්ධයක් තියෙනවා. අන්න ඒක තමයි අන්තර් ක්‍රියාව. බල්ලා ඔයාලගේ ගෙදරට එන කට්ටියට පුරාගෙන පනිනවා. හොරුවාවොත් බුරනවා. ඔයාලා ඒ බල්ලට කන්න දෙනවා. ඔළුව අත ගන්නවා. ඔළුවේ තියන් ඉන්නවා. ඇඳේ තියන් නිදා ගන්නවා. නාවනවා, කවනවා, බොනවා. මේ වගේ දේවල් තියෙනවා. ඒ බල්ලා එළවලගෙන් ගේ නගිනවා, ලේව කනවා. ටොයිලට් එකෙන් වතුර බීලා ඒක මූණ ලේව කනවා. ඒ වගේ ලක්ෂණ සිද්ධි වෙනවා. ඒවා මොකද්ද? ඒවා තමයි අන්තර් ක්‍රියා කියලා කියන්නේ. පොර කිසියම් ප්‍රදේශයක් තුළ ජීවත් වෙන එකිනෙකා අතර අන්තර් ක්‍රියා දක්වන විවිධ විශේෂ වලට අයත් ගහන සමූහයක් ගත්තා. විවිධ විශේෂ වලට අයත් ගහන සමූහයක් ගත්තා. දැන් ගෙදර මීයෝ ඉන්නවා. පූසෙකුත් තියෙනවා. මේ මී ගහණය සහ පූස් ගහණය බලල් ගහණය අතර තියෙනවා සම්බන්ධය මොකක්ද? පූස ගිහින් මීය වරන් කරනවා. ඒකත් අන්තර් සම්බන්ධයක්. මෙන්න මේ විදිහට අන්තර් සම්බන්ධතා පවතින ගහන සමූහයකට අපි කියනවා ප්‍රජාවක් කියලා. ගහන සමූහයකට කියනවා ප්‍රජාවක් කියලා. ප්‍රජාවක් කියලා අපි කියනවා. හරිද? එතකොට අපිට කියන්න පුළුවන් දැන් ළඟම තියෙන අපිට යාල වනෝද්‍යාන. හරිද? යාල වනෝද්‍යාන. යාල වනෝද්‍යානයේ සත්ත්ව ප්‍රජාව. හරි? යාල වනෝද්‍යානයේ සත්ත්ව ප්‍රජාව. ඒ කියන්නේ සත්තු එකිනෙකා අතර අන්තර් සම්බන්ධතා කරන අලි ගහණයයි, මුව ගහණය, වලස් ගහණය, නේ දිව්‍යංගයේ ගහණය ඔක්කොම එකතුයි. නේ? කොක්කුන්ගේ ගහණය, ඒ වගේ හැම ගැරන්ඩි ගහණය, නයි ගහණය ඔක්කොම එකට එකතු වුණාට පස්සේ තමයි අපි කියන්නේ යාල වනෝද්‍යානයේ සත්ත්ව ගහණය. ඒ වගේම යාල වනෝද්‍යානයේ ශාක ගහණය ගන්න පුළුවන්. කළුවර ගස් ගහණය නේද? ඊළඟට ඕකේ තියෙනවා දියුල් ගහණය.
එරමිනියා ගහනේ එක එක තියෙනවා නේද? ශාක වර්ග. එහෙම ගන්න පුළුවන්. හරිද? ඒ සියල්ල ඔක්කොම එකට ගත්තට පස්සේ අපිට කියන්න පුළුවන් මොකද්ද? යාල වනෝද්‍යානයේ ශාක ගහණය කියලා අපිට ගන්න පුළුවන්. නේ. ශාක ප්‍රජාව කියලා අපිට ගන්න පුළුවන්. ශාක ප්‍රජාව. හරි. එතකොට මේ ප්‍රජාවන් ඔක්කොම එකට එකතු වුණාට පස්සේ හරි මේ ප්‍රජාවන් සියල්ල එකට එකතු වෙනවා. මේ ප්‍රජාවන් සියල්ල එකට එකතු වෙනවා. මේ ප්‍රජාවන් සියල්ල එකට එකතු වුණාට පස්සේ ආන්න එකට තමයි අපි කියන්නේ පරිසර පද්ධතියක් කියලා. ඔන්න මතක තියාගන්න. මේ ප්‍රජාවන් සියල්ල එකට එකතු වෙනවා. හරි කිසියම් ප්‍රදේශයක ජීවත් වෙන ජීවී ප්‍රජාවන් සහ ඒවත් සමග අන්තර් සම්බන්ධතා දක්වන භෞතික පරිසර. මේ ඔක්කොම එකතු වෙන්නේ. දැන් ජීවි ප්‍රජාවන් විතර මේ ඔක්කොම මේ හැමතැනම ජීවි. ඒකයි කියන්නේ ජීවි. ගහණය කියන්නේ ජීවි. ප්‍රජාවත් ජීවි. ඒතකොට කිසියම් ප්‍රදේශයක තියෙන ප්‍රජාවන් සියල්ලත් එයාලා සමග අන්තර්ක්‍රියා කරන භෞතික පරිසර කියන්නේ පස ජලය වාතය හිරු එළිය මේ සියල්ලම. මේ ඔක්කොම එකට ගත්තට පස්සේ අපි ඒක කියන පරිසර පද්ධතිය. දැන් බලන්න ඔයාලා ගෙදර පොකුණක් තියෙනවා. ඒක පොඩි පරිසර පද්ධතියක්නේ. ඔයාලා ගෙදර පොකුණක් තියෙනවනේ ඒක පොඩි පරිසර පද්ධතියක්. මේ මොකක්ද ඒක පරිසර පද්ධතිය? ඕකේ තියෙන්න පුළුවන් නිල්මානිල් ප්‍රජාවක්. නිල්මානිල් ගහණයක් තියෙනවා. නේ නිල්මානිල් ගහණයක් තියෙනවා. ඊළඟට වැලිස්නේරියා ගහණයක් තියෙනවා. නේද? ඊළඟට ඕකේ ඇතුලේ තියෙන ඇල්ගී ගහණයක් තියෙනවා. ඕකේ සුද්ධ ජීවි ගහන ඉන්නවා. නේද? ඕකේ විවිධ වර්ගයේ බෙල්ල ගහන කීපයක් තියෙන්න පුළුවන්. විවිධ වර්ගයේ පණුව ගහන කීපයක් තියෙන්න පුළුවන්. ඒ අතර ඒක අවට ගෙම්බි ගහන දෙක තුනක් තියෙන්න පුළුවන්. එකිනෙකට වෙනස් ගෙම්බි. ඊළඟට කුරුල්ල පිළිහුඩු වගේ ගහනයක් ඉන්න පුළුවන්. නේද? ඒ පොකුණ ආශ්‍රිතව ඉන්න ඒ ගහන. නේද? ඒ ගහන ඔක්කොම එකට එකතු කරාට පස්සේ අපි කියනවා මොකක්ද? ඒකට කියනවා ඒ පොකුණ ආශ්‍රිත තියෙන ප්‍රජාව. නේ? ප්‍රජාවන් කීපයක් තියෙන්න පුළුවන්. ප්‍රජාවන් කීපයකුත් තියෙන්න පුළුවන්. අපිට වෙන වෙන ප්‍රජාවන් කීපයක් වෙන් කරලා ගන්න පුළුවන්. ඒ සියල්ලම එකතු වුණාට පස්සේ ඒ සියල්ලම ඊට පස්සේ පොකුණේ ජලය තියෙනවා. අවට වාතය තියෙනවා. හිරු එළිය තියෙනවා. මේ සියල්ලම එකට ගත්තට පස්සේ අපි කියනවා අර පොකුණ ආශ්‍රිත පරිසර පද්ධතියක් කියලා. අපිට තියෙන දැන් සිංහ රාජ්‍ය ගත්තොත් සිංහ රාජ්‍ය කියන්නේ එක පරිසර පද්ධතියක්. නේද? දැන් කන්නේලිය ගත්තොත් මුතු රාජ්‍ය ගත්තොත් මේ වෙන වෙන පරිසර පද්ධති. දැන් අපි ගත්තොත් කාන්තාරයක් කියන එක ගත්තොත් ඒකත් පරිසර පද්ධතියක්. හරිද? ඊළඟට කටුබඳුරු සහිත ලඳු කැලෑ ප්‍රදේශයක් ගත්තොත් ඒකත් පරිසර පද්ධතියක්. දැන් නාගරික ප්‍රදේශ ගත්තොත් ඒකත් පරිසර පද්ධතියක්. ඔයාලා දන්නවනම් මට කියන්න මේ ලෝකෙ තියෙන විශාලම පරිසර පද්ධතිය මොකක්ද? මේ ලෝකෙ තියෙන විශාලම පරිසර පද්ධතිය? දන්නේ නැහැ කවුරුවත්? Amazon. නෑ Amazon නෙමෙයි. ඊට වඩා විශාල පරිසර පද්ධතිය තියෙනවා. චමෝදයක් කියන්න පුළුවන්ද? මුදල් මොකද ඊදාට මට ඇහුන්නේ නැහැ. සාගරය ඔව් සාගර. මුහුදු සාගර. ඒවා තමයි ලෝකෙ තියෙන විශාලම පරිසර පද්ධතිය. දැන් සාගරය ගත්තොත් බලන්නකෝ. ඒකේ කොරල් පර ආශ්‍රිත ජීවි ප්‍රජාවන් ඉන්නවා. නේද? වෙරළ ආශ්‍රිත ජීවි ප්‍රජාවන් ඉන්නවා. ගැඹුරු මොහොතේ ජීවත් වෙන ජීවි ප්‍රජාවන් ඉන්නවා. ඒ වගේ එක එක ජීවි ප්‍රජාවන් ඉන්නවා. ඔක්කොම එකට එකතු වෙලා හැදෙනවා සාගරය කියන පරිසර පද්ධතිය. හරි. කොට සාගරය කියන්නේ පරිසර පද්ධතියක්. ගඟක් ආශ්‍රිත පරිසර පද්ධති තියෙනවා. මතක දිගෙන ගත්තා. ගඟ ආශ්‍රිත පරිසර පද්ධති. අපි ඉගෙන ගත්ත මේ වටේදී. නේ 9 ඉගෙන ගත්තා. ගංගා ආශ්‍රිත පරිසර පද්ධතිය ඉගෙන ගත්තා. නේද? ගඟ කියන පරිසර පද්ධතිය, මුහුදු සාගර මතක ඇති. ගොඩබිම් පරිසර පද්ධතිය. කඳුකර පරිසර පද්ධතිය ඉගෙන ගත්තා. ඔය විදිහට මේ ලෝකයේ තියෙන සියලුම පරිසර පද්ධති එකට ගත්තට පස්සේ අපි ඔකට කියනවා මොකක්ද කියලා? මේ ලෝකයේ පවතින සියලුම පරිසර පද්ධති එකට ගත්තම අපි ඔකට කියනවා ජෛව ගෝලය. පෘථිවිය මත තියෙන සියලුම පරිසර පද්ධති එකට ගත්තම ජෛව ගෝලය. දැක්කද? ජෛව ගෝලය කියන්නේ මහා ලොකු අත දැක්වීම. ජෛව ගෝලය පටන් ගන්න එක්කෙනෙක්ගේ මගෙන් පටන් ගන්න. එහෙනම් ඔයාගෙන් පටන් ගන්න. හරි. ඊට පස්සේ මොකද වෙන්නේ? එයාට කියන අපි ඒකයි කියන්නේ. ඒකයි කියන්නේ එකම කිසියම් ජීවි විශේෂයකට අයිති තනි සත්ත්වයක්. මේ විශේෂය කියන්නේ කලින් දන්නවා. අන්තර් අභිජනනයෙන් සරුජනිතයෙන් බිහි කරන්න පුළුවන්
බාහිර ස්වરૂපයෙන් එක හා සමාන ජීවි කොටසට අපි කියනවා ජීවි විශේෂයක්. ඒ ජීවි විශේෂයේ ඉන්න එක ජීවියෙක් ගත්තොත්, එක සතෙක් ගත්තොත්, එක ශාකයක් ගත්තොත් අනිවාර්ය කියන ඒකයි කියන්නේ. හරි. ඒවල ඒකයි කිය ගොඩාක් ගත්තම ඒ කියන්නේ කිසියම් ප්‍රදේශයක නිශ්චිත කාල සීමාවක් තුළ කිසියම් විශේෂයකට ආයේ සත්තු ඉන සංඛ්‍යාව. ඒකට කියන්නේ අපි ගහන. ඊට පස්සේ නිශ්චිත ප්‍රදේශයක කිසියම් කාල සීමාවක් තුළ එකිනෙක අතර අන්තර් ක්‍රියා කරන ගහන සමූහයකට කියන අපි ප්‍රජාවක් කියලා. ඊට පස්සේ කිසියම් ප්‍රදේශයක නිශ්චිත කාල සීමාවක් තුළ අපිට ගන්න පුළුවන් නිශ්චිත කාල සීමාවක් තුළ සිටින සියලුම ප්‍රජාවන් සහ භෞතික පරිසරය. සිටින සියලුම ප්‍රජාවන් සහ භෞතික පරිසරය. මේ සියල්ල එක ගත්තට පස්සේ අපි ඔකට කියනවා පරිසර පද්ධතිය. ওই පරිසර පද්ධතිය සියල්ල එකට ගත්තම අපි ඔකට කියනවා ජෛව ගෝලය කියලා අපි කියනවා. හරිද? එහෙනම් දැන් ඔයාලටම ඉගෙනුවා පරිසරය කියන්නේ මොකද්ද? පාරිසරික සමතුලිතතාව, ජීවි විශේෂය, ඒකයි කිය ගහණය, ප්‍රජාව, පරිසර පද්ධතිය, ජෛව ගෝලය කියන එක දක්වා කියලා දුන්නා. අපි ඉක්මනට ඒ ටික ලියාගෙන යන ගහන ගණන්තය ළඟට එමු. මොන හරි ගැටලු තියෙනවා නම් අහන්න අනිවාර්යයෙන්ම මේක මතක තියාගන්න. මේ පාඩම සම්පූර්ණයෙන් කටපාඩම් කිරීමේ පාඩමක්. හරි? කටපාඩම් කිරීමක් තමයි තියෙන්නේ. නොතේරෙන්නේ තියෙනවා නම් අහන්න විස්තර කර දෙන්න. නැත්නම් මේක හොඳට 3-4 වතාවක් කටපාඩම් කරගන්න. මේ අර්ථ දැක්වීම අනිවාර්යයි. හරි? right. එතකොට දැන් ඔන්න අපි දන්නවා ජෛව ගෝලය දක්වා ප්‍රධාන කොටස් ටික අපි ඉගෙනගෙන තියෙනවා. දැන් ඊළඟ බලමු අපි ගහන ඝනත්වය කියන්නේ මොකක්ද කියලා. ගහන ඝනත්වය. දැන් ගහණය කියන එකක් දන්නවනේ. ගහණය කියන එකක් දන්නවා නිශ්චිත කාල සීමාවක් තුළ නිශ්චිත ප්‍රදේශයක කිසියම් ජීවි විශේෂයකට එකම ජීවි විශේෂයකට අයිති සතුන්ගේ සංඛ්‍යාව සතුන් තමයි අපි කියන්නේ ගහණය කියලා. නේ? ඒකයි ගොඩකින් තමයි ගහණය හැදෙන්නේ. ආන් ඒ වගේ ගහන ඝනත්වය කියන්නේ මෙහෙම. ගහන ඝනත්වය කියනකොට තෝරාගත් භූමි ප්‍රදේශයක් අපි ගන්නවා. හරි? තෝරාගත් භූමි ප්‍රදේශයක කිසියම් කාල සීමාවක් තුළ ඒකක වර්ගඵලය. කොන්න බලන්න. ඒකක වර්ගඵලයක් තුළ වෙසෙන යම් විශේෂයකට අයිති ජීවීන් සංඛ්‍යාව. ගහණය කිව්වේ විශාල ප්‍රදේශයක් වෙන්න පුළුවන්. කිසියම් කාල සීමාවක් තුළ විශාල ප්‍රදේශයක. හරිද? දැන් මෙතෙන්දි මොකද්ද වෙන්නේ? කිසියම් කාල සීමාවක් තමයි අර විශාල ප්‍රදේශය ගැන මේ කතා කරන්නේ ඒකක වර්ගඵලය. එක වර්ග කිලෝමීටර එකක්, එක වර්ග මීටර එකක්, ආන් මේ වගේ ඒකක වර්ගඵලය. ඒ කියන්නේ මෙහෙම. දැන් අපි හිතමුකෝ මේ තියෙන ඉඩම. එකක් හරි මේ වැටක් ගහලා තියෙන ඉඩම. මේක තමයි අපි හිතමු කුසුමාවතියේ ඉඩම. කුසුමාවතියේ ඉඩම. දැන් මේකේ ඉන්න හාවෝ
සංඛ්‍යාව තමයි අපි ගණන් කරන්නේ. හරිද? අපි බලන්නේ කවද්ද? 2021 10 වෙනි මාසේ 25. කියන්නේ හෙට උදේ 8 සිට 12 දක්වා. ඉන්න හාව ටික බලන්න. ඉතින් අපි මේකේ මෙතන හාවේ පිට මෙහි කියකී ඉන්න හාව ටික ගණන් කරනවා. අපි තුමු මේක දවසේ එක හාව ඉතින් මතක තියාගන්න එකයි. අපි ගණන් කරනකොට දැන් කාල සීමාවක් අවශ්‍යත් නැහැ මෙතන. කාල සීමාව ගැන අපි කතා කරන්නේත් නැහැ. ඒ ප්‍රදේශයේ තුල. ඒ ප්‍රදේශයේ හිටපු හාව ටික බලමු ගමුකෝ. අපි තුමු මේකේ හාව 35ක් හිටියා. හාව 35ක් හිටියා. අපි තුමු මේ මුළු භූමිය හරි මේ සම්පූර්ණ භූමිය තියෙනවා වර්ග මීටර් 450. එහෙනම් අපි කව වර්ග මීටර් 450. වර්ග මීටර් 450. එහෙනම් මොකද්ද කරන්න ඕනේ? මේ 35 450 ෙන් බෙදනවා. එතකොට එනවා එක වර්ග මීටරයකට කොච්චර? ආන්න ඒක තමයි ගහන ඝනත්වය. අපි කියන්නේ විශාල භූමි ප්‍රදේශයක ඉන්න ජීවි සංඛ්‍යාව ගණන් කරලා ඒ භූමි ප්‍රදේශයේ වර්ගඵලයෙන් බෙදුවට පස්සේ ඒකක වර්ගඵලයක ජීවීන් කොච්චර ඉන්නවද කියලා අපිට හොයාගැනීමේ හැකියාව තියෙනවා. හරිද? අනේ ඒක තමයි ගහන ඝනත්වය කියලා අපි කියන්නේ. හරි? يعني තෝරාගත් වාස භූමියක ඒකක වර්ගඵලයක තුල වෙසෙන යම් විශේෂයකට අයත් ජීවීන් සංඛ්‍යාව තමයි අපි ගහන ඝනත්වය කියලා කියන්නේ. දැන් ගත්තොත් එහෙම 2014 වර්ෂයේදී. හරි? 2014 වර්ෂයේදී ලංකාවේ ජනගහන ඝනත්වය එහෙනම් මිනිස් ගහන ඝනත්වය ලංකාවේ ජනගහන ඝනත්වය එහෙනම් ලංකාවේ මිනිස් ගහන ඝනත්වය තියෙනවා 329.12 329.12 වර්ග කිලෝමීටරයට ජනගහන ඝනත්වය 329.12. ඒ කියන්නේ වර්ග කිලෝමීටරයක් තුළ මිනිස්සු සාමාන්‍යයෙන් 329.12ක් වගේ ප්‍රමාණයක්, කියන්නේ 330කට ආසන්න ප්‍රමාණයක් ඉන්නවා කියන එක තමයි එකෙන් කියවෙන්නේ. ඔක තමයි අපි කියන්නේ ගහන ඝනත්වය කියන්නේ. මේ කිසියම් ප්‍රදේශයක ගහන ඝනත්වය කියන බලපාන සාධක තියෙනවා. දැන් කුසුමාවතී ඉඩම. දැන් මේකින හාව ඝනත්වය අපි ගණන් කරේ. එහෙනම් මොනරු ගමක මොනරු හොඳටම පේනවනේ මොනරු ඝනත්වය. කුසුම අක්කගේ ඉඩමේ මොනර ඝනත්වය. එතකොට මේකින මොනරු සංඛ්‍යාවනේ. දැන් මම ලකුණු කරන 1 2 මේ 4යි 5යි 6යි 7යි 8යි 8යි 9යි 10යි 11 12 13 14 15 16 17 22ක් වගේ ඉන්නවා කියලා හිතමු. දැන් මේ ගහන ඝනත්වය වැඩි වෙන්නත් පුළුවන් අඩු වෙන්නත් පුළුවන්. right? මේ ගහන ඝනත්වය මේක 25ක් ඉන්නවා නම් මේ 25 කියන එක වැඩි වෙන්නත් පුළුවන් එක්ක 25 අඩු වෙන්නත් පුළුවන්. මට කියන්න ඔයාලට හිතෙන විදියට මේකින මොනරු සංඛ්‍යාව 25ට වඩා වැඩි වෙනවා නම් ඒ වැඩි වෙන්න පුළුවන් මොන හේතු නිසාද? මේකින මොනරු සංඛ්‍යාව 25ක් නම් 25ට වඩා වැඩි වෙන්න නම් ඒ වැඩි වෙන්න බලපාන හේතු සාධක මොනවද තියෙන්නේ? කියන්න බං කවුරු හරි? ඉක්මන් කරන්න. හරි වැඩන්නේ මේක. උත්තර දෙන්න නැහැ එකෙක්වත්. වෙන දිහාවක කියන මොකද්ද ඇහුන්නේ කියන අතරයක්? වෙන දිහාවකින් ඉඩමට ආවොත් වෙන දිහාවකින් මේක ඉදමට එන්න පුළුවන්. පිටින් එන්න පුළුවන්. පිටින් එන්න පුළුවන්. තව ක්‍රම තියෙනවද කියන්නේ? ඉතින් පුළුවන්. මේක ඇතුලේ මේ සත්තු බිත්තර දාලා අලුතෙන් ඉපදෙන්න පුළුවන්. පිටින් එනවා නම් අපි කියන ආගමන කියලා. එහෙම නැත්නම් ඉපදෙන්න පුළුවන් වෙන උපත්. පිටින් පැමිණීම සෝ හෝ
පිටින් පැමිණීම හෝ උපත් නව උපත් වගින් මේක ඇතුළේ ඉන්න ගහනයේ සිටින ජීවීන් සංඛ්‍යාව වැඩි වෙන්න පුළුවන්. ඒ කියන්නේ ගහන ඝනත්වය වැඩි වෙන්න පුළුවන්. ආගමන සහ උපත් පිටින් එන්න පුළුවන්, ඇතුළේ ඉපදෙන්න පුළුවන්. ඔය විදිහටම මට කියන්න මේකේ ගහනයේ සිටින සමාජිකව අඩු වෙන්න පුළුවන්. එහෙනම් ගහන ඝනත්වය අඩු වෙන්න බලපාන හේතු සාධක කියන්න බෑ. මේ යන්න පුළුවන් ආපස්සට පුළුවන්. ඔව්. හරි. ඒ කියන්නේ ආපුවා යන්න පුළුවන්. ආපුවා එපා වෙලා යන්න පුළුවන්. යනවා නම් අපි කියන්නේ විගමන. බලන්න ආගමන විගමන දෙපාර්තමේන්තුව කියන්නේ ආගමන කියන්නේ එන විගමන කියන්නේ පිට වෙලා යන. එහෙනම් මේකෙන් යන්න පුළුවන් කට්ටිය. හරි? යන්න පුළුවන්. එහෙනම් අපි කියනවා විගමන. එහෙම යන්න පුළුවන්. එහෙම නැත්නම් මේක ඉන්න කට්ටිය මැරෙන්න පුළුවන්. මරණ. ආගමන සහ උපත් මගින් පුළුවන් ගහන ඝනත්වය වැඩි වෙන්න. විගමන සහ මරණ මගින් ගහන ඝනත්වය අඩු වෙන්න. හරිද? ඒකට දහනයක ඝනත්වය කියන්නේ ඒකක වර්ගඵලයක් තුළ සිටින ජීවීන් සංඛ්‍යාව වෙනස් වීම සඳහා බලපාන සාධක හතරක් තියෙනවා. එකක් තමයි බාහිරින් පැමිණෙන ආගමන. එහෙම නැත්නම් ඉන්න යනවා විගමන. එහෙම නැත්නම් ඇතුළෙම උපදිනවා අපි කියන උපත්. එහෙම නැත්නම් ඉන්න අය මැරෙනවා මරණ. ඕනේ සාධක හතර. ඔය සාධක හතර පදනම් කරගෙන හරි. ඔය සාධක හතර පදනම් කරගෙන ඕනෑම ගහනයක සිටින ජීවීන් සංඛ්‍යාව එහෙම නැත්නම් ඕනෑම ගහනයක ගහන ඝනත්වය වෙනස් වන ආකාරය අපිට ප්‍රස්තාරගත කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඔයාලට මතකද ඔයාලගේ ප්‍රදේශයේ ඔයාලගේ ගෙවල් තියෙන ප්‍රදේශයෙන් ඔයාලගේ ගෙවල් අතර ඉස්සෙල්ලා මොනරෙක් දැකපු දවස මතකද ඔයාලට? දැන් නම් ඔයාලගේ ගෙවල් පැත්තේ ඕන තරම් මොනරු ඉන්නවා. වත්තෙත් ඇවිදිනවා, වහලුඩත් ඇවිදිනවා, මිදුලෙත් ඇවිදිනවා, හැමතැනම ඇවිදිනවා, වගා කරන ඒවා ඔක්කොම ඒවත් කාලා යනවා. ඔයාලා දැකලා ඇති. මහා විනාශයක් කරනවා. හරි. මට කියන්න ඔයාලා ඉස්සෙල්ලාම නිකමට මතක් කරන්න කියන්න ඕනේ. ඔයාලා ඉස්සෙල්ලාම ඔය ප්‍රදේශය ඔයාලා ගෙවල් ප්‍රදේශයේ මොනරෙක් දැක්ක දවස ඔයාලා මතක් කරගන්න. මම පොඩි කාලේ කියන්නේ ඔයාලට වඩා පොඩි කාලේ. අපි මොනරු බලන්න යනවා කතරගම යන්නේ මොනරු බලන්න. ඔයාලා දෙම කාලයක් තිබ්බද කියලා මම දන්නේ නැහැ. ඔයාලගේ අම්මලා තාත්තලාගෙන් අහලා බලන්න එයාලත් ඔය වැඩේ කරලා ඇති. මොනරු බලන්න ඕන නම් යන්නේ කතරගම. කතරගම මොනරු ඉන්නවා කියන්නේ. කතරගම නෙමෙයි යාල කැලේ තමයි මොනරු ඉන්නේ. අපි බස් එකේ යනකොට ඔක වාහනයක් කරන් යද්දී හොඳට දෙපැත්ත බලාගෙන යනවා මොනරු ඉන්නවද කියලා. දැන් බලන් යන්නේ අලි ඉන්නවද, මෝ ඉන්නවද කියලානේ. ඉස්සර මෝ ඕන තරම් ඉන්නවා. ගෙවල් වල වතුරටත් එනවා. හරිද? දැන් එහෙම නැහැ. ඉස්සර අලිත් එනවනේ. ඕන තරම් අපේ ගේ මිදුලේ අලි ඇවිදිනවා ඒ දවස්වල. දැන් එහෙම නැහැ. ඉස්සර ප්‍රශ්න නැහැ දැන්. නේද? ජනගහන වර්ධනයත් එක්ක ටික අඩු වෙලා සමහර පැති වලට වැඩි, සමහර පැති වලට අඩුයි. හරි? මට ඔක මතක හැටියට මම සාමාන්‍ය පෙළ කරලත් ඉවරයි. මම කැම්පස් ගිය කාලේ වගේ. කැම්පස් ගියේ මම 1999 ඒ අවුරුදු 1999 2000 වගේ කාලේ වෙනකොට. ඕන්නේ කාලේ වෙනකොට මට යන්තම් මතකයි එක මොනරෙක් වගේ හිටපු ගමන් ඉන්න. හරිද? මම එතකොට කැම්පස් යන කාලේ වෙනකොට එක මොනරෙක් වගේ තමයි අපිට දකින්න ලැබුණේ. ඒලල් කරන කාලේ එක මොනරෙක් දෙන්නේ කලාතුරකින් දකින්න ලැබුණා. අපිට හරි පුදුමයි දැන් මොනරු ඇවිල්ලා කියලා. හැබැයි ටික මම කැම්පස් අවුට් වෙලා එනකොට සාමාන්‍යයෙන් දවසකට සතියකට දවස් දෙක තුනක් නිතර මොනරු දකින්න. ගස්වල ඉන්නවා දකින්න, පාරේ වෙන කොහේ හරි යනවා දකින්න. දැන් මේ කාලේ වෙනකොට මේ කාලේ නෙමෙයි. දැනට අවුරුදු 5ක් විතර කලින්. දැනට අවුරුදු 5කට විතර කලින් ගත්තා. මොනරු විශාල ප්‍රමාණයක් හැම තැනම ඉන්නවා. දකින්න තැන මොනරු ඉන්නවා. වගාවක් කරන්න හම්බ වෙන්නේ ඒවා විනාශ කරනවා. ඒ තරම් දැඩි හානියක්. හරිද? ලොකු හානියක් සිදු කරන තරම් මොනරු ප්‍රමාණය වැඩි වුණා. හැබැයි වර්තමානයේ දැන් මේ කාලේ අර කලින් දැනට අවුරුදු 3-4කට කලින් තිබ්බ තරම් හිටපු තරම් මොනරු දැන් ඉන්නවද මට කියන්න බෑ ඔයාලට මතක විදිහට ඔයාලා දැකපු විදිහට මට කියන්න බෑ. ඔයාලා දකින විදිහට ඔයාලා ගෙවල් වලට දකින විදිහට දැනට අවුරුදු 2-3කට කලින්
මොනරු හිටිය ප්‍රමාණය සහ වර්තමානයේ දැන් දකින්න ලැබෙන ප්‍රමාණයත් එක්ක මොකක් හරි වෙනසක් තියනවද කියන්නේ? වැඩි සමහර පැතිවල වැඩි ඇති. දැන් අපේ පැත්තේ නම් ටික ඉස්සර තරම් ලොකු ප්‍රමාණයක් දකින්න ලැබෙන්නේ. වෙනදට නම් දැන් අවුරුදු ගිය අවුරුද්ද වගේ වෙනකොට මේ නිතරම අපේ වත්තේ මොනරු ඉන්නවා 10ක් 15ක් විතර ඉන්නවා. චූටි පැටවු එක්ක ඉන්නවා. ගේ හැමදාම වහලේ උඩ උදේ නැගිටිනකොට වහලේ උඩ ඇවිදිනවා යනවා කර කර කරලා. උළු ගැට ගලවන්න තරමට බයන වාරි බරයිනේ. නේ? උන් නිතරම වහලේ උඩ ඇවිදිනවා. දැන් එහෙම වහලේ උඩ ඇවිදින්නේ නැහැ. ඇවිදින්න එහෙම ඒ ප්‍රමාණ චුට්ටක් අඩු වෙලා. සමහර ප්‍රදේශවල වැඩි වෙනවා වෙන්න පුළුවන්. සමහර ප්‍රදේශවල අඩු වෙනවා වෙන්න පුළුවන්. හරි. මෙන්න මෙහෙම සිද්ධියක් තියෙනවා. අපි මේ දාන්නේ කාලය. හරි. මේ පැත්තට දානවා ජීවීන් සංඛ්‍යාව. අර මුල්ම කාලේ 1998 97 98 වගේ කාලෙ වෙනකොට 99ට කිට්ටු වෙනකොට ජීවීන් සංඛ්‍යාව හරි අඩුයි. මෙන්න මේ වගේ පහළ මට්ටමක ඉන්නේ. ජීවීන් සංඛ්‍යාව හරි අඩුයි. ඒ ජීවීන් සංඛ්‍යාව අඩු වෙන්න හේතුව තමයි මේ කට්ටිය ආගන්තුකයි මේ ප්‍රදේශේ. අලුතෙන් ආවේ. දන්නේ නැහැ. කෑම තියෙන තැන් දන්නේ නැහැ. වතුර බොන්න ඕන තැන් දන්නේ නැහැ. මෙයාලට සතුරන්ගෙන් හානි වෙන්නේ නැති වෙන්න ගයක් මේ ඉන්න තැනක් හදාගන්න ඉතින් මෙයාලා දන්නේ නැහැ. ඒ වගේ මෙයාලට ගැටලු ගොඩක් තියෙනවා. නොදන්නාකම. හරි? ඒ ආහාර නොමැති වීම, සතුරන් අධික වීම, ඊළඟට සතුරන්ගෙන් ආරක්ෂා වීමට උපක්‍රම මෙයාලට ඒ කියන්නේ ආරක්ෂා වීමට සුදුසු ආසස්ථාන හඳුනාගෙන නැහැ මෙයාලා. හරි? ඒකම ඉන්නේ සමාජිකයෝ 4-5 දෙනයි නම් ප්‍රජනනය මේක ලිංගික ප්‍රජනනය කරන්නේ. අර ප්‍රජනනය කරලා නව ජීවීන් දී කරගන්න තව කාලයක් යනවා. හිමින් තමයි දී වෙන්නේ. ආන මේ කාලේ. මේ කාලේ තමයි ගහණය වර්ධනය ආරම්භ වන කාලය. ගහණයේ පළවෙනි අවධිය එහෙම නැත්නම් අපි කියනවා මේකට ගහණය සෙමින් වර්ධනය වෙන කාලය. මේ මුල් කාලේ ගහණය සෙමින් වර්ධන ටික වැඩි වෙනවා. මෙහෙම ටික වැඩි වෙනවා. ඔන්න ගහණය සෙමින් වර්ධනය වෙනවා. හරිද? ටික කාලයක් යනකොට අවුරුදු 2-3ක් යද්දී මේ ඉන්න මොනරු දැනගන්නවා මේ ප්‍රදේශවල මෙයාට ආහාර තියෙනවා. මේ වගේ සත්තු මේ ප්‍රදේශයේ ඉන්නවා. එතකොට ගස්වල හිටියනම් මෙන්න මේ වගේ ගස්වල හිටියනම් අපිට බේරෙන්න පුළුවන්. ආන්න මොකද වෙන්නේ? මැරෙන ප්‍රමාණය ටික අඩු වෙනවා. ආහාර තියෙන නිසා මැරෙන බඩගින්නේ ඉන්න නැතුව මැරෙන්න පුළුවන්. මේ ආහාර තියෙනවා. සතුරන්ගෙන් ආරක්ෂලා ඉන්න ක්‍රම දැන් මෙයාලා දන්නවා. ඒකම කලින් 3-4 දෙනා නම් හිටියේ දැන් ටික මෙයාලා ප්‍රජනනය කරලා මෙයාලගේ සමාජික සංඛ්‍යාව දැන් 10ක් 12ක් වගේ වෙනකම් වැඩි කරගෙන තියෙනවා. හරි. දැන් ඔන්න මෙයාලට වාසි ගොඩයි. මොකද්ද? ආහාර තියෙන තැන දැන ගැනීම එක වාසියක්. සතුරන්ගෙන් ආරක්ෂලා ඉන්න තැන් දන්නවා. ඒක තව වාසියක්. ඒ වගේම ප්‍රජනනය කරන්න සහකාරියන් ගොඩාක් ඉන්නවා. අන්න බලන්න. මුලදී එක්කෙනෙක් දෙන්නෙක් එකතුලා බිත්තර දාගෙන පැටව හදාගත්තට දැන් සමාජික සංඛ්‍යාව වැඩි එකවර 4-5 දෙනෙක් බිත්තර දානවා. නේ? එකවර 4-5 දෙනෙක් බිත්තර දානවා. එකවර කලින් පැටව 5 දෙනෙක් වගේ එළියට ආවනම් දැන් මොකද වෙන්නේ? දැන් පැටව 20ක් 30ක් වගේ ප්‍රමාණයක් එකවර එළියට. ඒ කියන්නේ මෙන්න මේක මේ කාලේ අපි කියනවා මේ ගහණයක් ශීඝ්‍රයෙන් වර්ධනය වෙන අවුරුදු. මේක මෙහෙම තිබිලා එකපාර මෙහෙම වේගයෙන් ඉහළට යනවා. ඕනම වේගයෙන් ඉහළට යනවා. දැන් ගහන වර්ධන වේගය වැඩි, හොඳටම වැඩි. මේ ගහණය ශීඝ්‍රයෙන් වර්ධනය වෙන කාලය. ශීඝ්‍රයෙන් වර්ධනය වීමත් එක්ක දැන් සමාජිකයෝ ගොඩායි. සමාජිකයෝ ගොඩක් ඉන්නකොට මොකද වෙන්නේ? දැන් මෙයාලගේ සතුරුත් ඇරි දැන් මොනරු ආහාර ගන්න සතෙක් ඉන්නවනම් ඒ සත්තුන්ට පේනවා ආන්හර පැත්තේ මොනරු ගොඩක් ඉන්නවා. කිසියම් ප්‍රදේශයක බැලුවොත් මේ ප්‍රදේශයේ මොනරු ගොඩක් ඉන්නවා. අපි මේ පැත්තට ගියොත් අපිට කන්න පුළුවන් කියලා සතුන්ට හිතෙනවා. ඒ නිසා මොකද වෙන්නේ? ටික ක්‍රමක්‍රමයෙන් මේ ප්‍රදේශයට අර මොනරුන් ආහාර ගන්න විලෝපිකයෝ එන්න පටන් ගන්නවා මාංශ භක්ෂ. එන්න පටන් ගන්නවා. ඒ එන්න පටන් ගැනීමත් එක්ක මොකද වෙන්නේ? මේ ඉන්න සත්තුන්ගේ මේ දැන් ප්‍රමාණය වැඩි කරගත්තා නේද? ඉන්න සත්තුන්ගෙන් කොටසක් අර සතුන්ට ගොදුරු වෙලා මරණයට පත් වෙනවා. ඒ වගේම තව දෙයක් වෙනවා. මොකද්ද? මේ ප්‍රදේශේ දැන් ගොඩාක් මේ මොනරු ඉන්න නිසා එයාලට ආහාර හිගයක් ඇති වෙනවා. ආහාර හිගය නිසා මෙන්න මේ අවධියේදී කොටසක් මැරෙනවා. බලන්න එතකොට සතුරු වැඩි වීම නිසා කොටසක් මැරෙනවා. ආහාර හිග වීම නිසා තව කොටසක්
මෙතෙන්දී මරණයටපත් වෙනවා. ඒ වගේම තව දෙයක් තියෙනවා මොකක්ද දන්නවද? සමහර වසංගත රෝග හැදීම නිසා විශාල වශයෙන් සමාජිකයෝ අහිමි වෙලා යනවා. එතකොට මොකද වෙන්නේ? එතකොට අර ආපු ගැම්ම ටිකක් අඩු වෙනවා. මේ ආපු ප්‍රමාණ ටිකක් අඩු වෙනවා. අඩු වෙලා පොඩ්ඩක් මෙයාලා පසු බහිනවා. ස්ලෝ වෙනවා. එතකොට මෙන්න මෙහෙම ගහන වර්ධන වක්‍රය අනිත් පැත්තට හැරෙනවා. වේගෙන් උඩට ගිය එක දැන් මෙන්න අනිත් පැත්තට හැරෙනවා. මේ කාලේ මොකද්ද මේ? මෙන්න මේ කාලේ තමයි මේ තුන්වෙනි අවධිය. හරි? මේ තුන්වෙනි අවධියට කියනවා ගහන වර්ධන වේගය අඩුවන කාලය. ගහන වර්ධන වේගය අඩුවන කාලය. හරිද? ඒ කියන්නේ මේ ජීවීන් අතර තියෙන තරංගය වැඩි වෙනවා, ආහාර හිගවීම, ලෙඩ රෝග පැතිරීම, ඊළඟට වෙනස් විලෝපිකයන්ගේ බලපෑම, ඊළඟ පරපෝෂිතයෝ වගේ කියන්නේ මැක්කෝ වගේ සත්තු ඇවිල්ලා උන්ට ලෙඩ හැදෙනවා. ඒ වගේ සාධක නිසා මොකද වෙන්නේ? අර අධික වේගයෙන් වර්ධනය වෙච්ච එක ස්වභාව ධර්මය විසින්ම මෙන්න තුලිත කිරීම සඳහා මෙන්න යදාගෙන උපක්‍රමය. මොකද වෙන්නේ මෙතෙන්? ගහන වර්ධන වේගය අර කලින් කියපු සාධකත් එක්ක අඩු වෙනවා. සමාජික සංඛ්‍යාව අඩු වෙනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? එතනින් එහාට ටික මෙයා එකම මට්ටමේ පවතිනවා. ඕනෝක කියනවා ගහනයේ ස්ථායී අවස්ථාව. මෙම අවස්ථාවේදී අපි તો මේ ගහනයේ ඉන්නේ තත්තු 200යි. හරි? එතකොට මොකද වෙන්නේ? පිටින් එනවා නම් තත්තු 5ක්. ඉන්න 5ක් යනවා. ඒ කියන්නේ ආගමන සහ විගමන සමානයි. 5ක් එද්දි 5ක් යනවා. 10 දෙනෙක් ඉපදෙද්දි 10ක් මැරෙනවා. එතකොට හැම වෙලාවෙම ඇතුළේ සමාජික සංඛ්‍යාව මොකද වෙන්නේ? 5ක් එද්දි 5ක් ගියා කියන්නේ එතන ඉන්න ගාන එකයි. එතකොට 10 දෙනෙක් ඉපදෙද්දි වයසට ගිහිල්ලා හරි එහෙම නැත්නම් විලෝපිකයන්ගේ බලපෑම නිසා හරි 10 දෙනෙක් මැරෙනවා. මොකද වෙන්නේ? ඉන්න ප්‍රමාණය සමානයි. මෙන්න මේ අවස්ථාව අපි කියනවා ගහණයක ස්ථායි වෙන අවස්ථාව. මේක තමයි ස්ථායි වෙන අවස්ථාව. මේ වෙලාවේදී ආගමන විගමන කියන දෙක සමානයි. උපස්ථා මරණ කියන අවස්ථාව සමාන වෙනවා. හරිද? එහෙනම් ඔය තියෙන්නේ දර්ශීය ගහන වර්ධන වක්‍රයක්. මේක තමයි දර්ශීය ගහන වර්ධන වක්‍රය. හරිද? මේ කොටස පළවෙනි කොටස. මේක දෙවෙනි අවධිය. මෙන්න තුන්වෙනි අවධිය, මෙන්න හතරවෙනි අවධිය. මතක තියාගන්න දර්ශීය ගහන වර්ධන වක්‍රයක අවධි හතරක් තියෙනවා. තෙමින් වර්ධනය වෙන අවධිය, ශීඝ්‍රයෙන් වර්ධනය වෙන අවධිය, වර්ධන වේගය අඩු වෙන අවධිය, ඊට පස්සේ ස්ථායි අවස්ථාව. දැන් මානව ගහන වර්ධන වක්‍රය ගත්තොත් දැන් මේකනේ S අකුරක් හැදෙන්නේ නේ. නිකන් S අකුරක් හැදෙන්නේ. දැන් ඕනෑම පරිසර පද්ධතියක හොඳට අහගන්න. ඕනෑම පරිසර පද්ධතියක පවතින ගහනයක් බැලුවොත් එයාගේ ගහන වර්ධන වක්‍රය මෙන්න මේ S අකුර වගේ හැදේ එකක් වෙන්න ඕනේ. හැබැයි මිනිසාගේ ගහන වර්ධන වක්‍රය ගත්තොත් එහෙම මෙන්න මෙහෙම තියෙනවා. මිනිසාගේ ගහන වර්ධන වක්‍රය ගත්තොත් මේ තාම ඉන්නේ ශීඝ්‍ර වර්ධන අවධිය. මේක කොයි මොහොතකරි මෙහෙම නැමිලා ස්ථායි වෙන්න ඕනේ. එහෙම නොවුනොත් එහෙම සමාජීය වශයෙන් විශාල ප්‍රශ්න දෙනයි. මිනිස්සු එක ළඟ ඉඳලා වසංගතයක් එහෙම හැදුනොත් ඒ කියන්නේ මිනිස්සුන්ට ඉඩ මදි. හරිද? වසංගත රෝගයක් එහෙම හැදුනොත් එහෙම මේ ගහන ඝනත්වය ගොඩාක් වැඩි කාලයකට විශාල වශයෙන් මරණයටපත් වෙලා යන්න පුළුවන්. හරි? ඒ වගේ මොකක් හෝ හේතුව නිසා මේ උද්දටම නගින එක ආයි කල්ලා දාන පහට ඒක සබා ධර්මී කරන දෙයක්. එතකොට මිනිස් ගහන වර්ධන වක්‍රය වෙන ජන ගහන වර්ධන වක්‍රය ගත්තොත් මේක නිකන් J අකුරේ හැඩයක් තමයි දකින්නට ලැබෙන්නේ. ඒ J අකුරයක් තමයි හැඩයක් තමයි දකින්න ලැබෙන්නේ. හරි. එහෙනම් මානව ගහන වර්ධන වක්‍රය දක්වා ඔයාලට කියලා දුන්නා. දැන් මට තව දෙයක් කියන්න. ඇයි මේ මානව ගහන වක්‍රය මේ විදිහට කෙලින් ඉහළටම යන්නේ? ඒක මෙහෙම ස්ථායි වෙන්නේ නැතුව ඉහළටම යන්නේ ඇයි තාම? මොකක්ද හේතුව? කියන්න පුළුවන්ද කාට හරි? එන හැම ප්‍රශ්නයකටම විසඳුම් හොයාගන්න නිසා. ඔව් ඒ කියන්නේ අන්න ඒක තමයි. තාක්ෂණයේ දියුණු වීමත් එක්ක දැන් මේ කොරෝනා එනවා. නේ? කොරෝනා ආවට පස්සේ කවුරුවත් මේකට බෙහෙතක් හොයාගන්න නිකන් හිටියනම් මොකද වෙන්නේ? විශාල වශයෙන් මිනිස්සු මැරිලා මේ J හැඩේ මේ S හැඩේට හැරෙනවා. හැරිලා ස්ථායි වෙලා ඉන්නේ දිගට. කවුරුත් බෙහෙතක් හොයාගත්තේ නැත්නම් දැන් බෙහෙත් හොයනවා. බෙහෙත් වල මොකද ගන්නෙ? අර සබා ධර්මයාගේ මේ J හැඩේ මෙහෙම තිබ්බ එක මේ නමන්න මේ හදන්නේ. ඒක නමන්න දෙන්නේ අපි කට්ටිය ආය තවදුරටත් කෙලින් යන්න හදනවා.
හැබැයි ඕකේ සීමාවක් පවතින. ඕකේ සීමාවක් පවතින. ඒ කියන්නේ මිනිස්සුන්ට එකාට එකාට හැපි ඉන්න බෑනේ මේ පෘථිවිය මත නේද? එහෙම ඉන්න බෑනේ. ඒ සීමාවට එනකොට ඉබේට මොකක් හෝ හේතුවක් මගින් අති විශාල මිනිසු ප්‍රමාණයක් මරණයටපත් වෙලා අවශ්‍ය ප්‍රමාණය ඉතිරි වෙයි. එහෙම වෙයි ඉස්සරහට. ඒකට හේතු විදිහට වල චූට් එක දාලා තියෙන තාක්ෂණයේ දියුණුව, වෛද්‍ය ශාස්ත්‍රයේ දියුණුව, ආහාර නිෂ්පාදනය වැනි කරුණු තමයි මේකට හේතු වෙලා තියෙන්නේ. හරි. එහෙනම් අපි ටික ලියාගමු. ගහන ඝනත්වය කියන තැන ඉඳන් ලියාගමු. රූප සටහන් වල තියෙන ඒවත් ඇඳගෙන යන්න අපි ඉක්මනට. දැන් මේ කවුරු හරි අහලා තියෙනවා මැසේජ් එකක් දාලා දැනුත් ඒකද වෙන්නේ කියලා. දැනුත් ඒකද වෙන්නේ කියන්නේ මම හිතන්නේ අහන්න ඇත්තේ අර ගහන වර්ධන වක්‍රය තුන්වෙනි අවධිය වේගය අඩුවන තත්ත්වයටපත් වෙනවද කියන එක තමයි අහන්න ඇත්තේ ඔය. මිනිසාගේ කියන මානව ගහන වර්ධන වක්‍රය. මානව ගහන වර්ධන වක්‍රය දැන් J අකුරේ හැටියට තියෙන ඉහළට ඕක පහළට හරවන්න ඔය දැනට මම හිතන්නේ ලක්ෂ මම මතක නැහැ ලක්ෂ කීයද මැරිලා තියෙන්නේ කියලා. එහෙම ලක්ෂ ගාණක් මැරිලා බෑ. ඒ ඕක පහළට හරවන්න නම් අඩුම තරමින් මිලියන ගාණක්වත් මේ මරණයටපත් වෙන්න ඕන. ඊට පස්සේ එතනින් එහාට සෑම අවුරුද්දකම මරණ ප්‍රමාණය මිලියනයකට ආසන්න ප්‍රමාණයක් වෙන්න ඕනේ. ඒක එහෙම වෙන්නේ නැහැ නේ කවදාවත්. හැම අවුරුද්දම මිලියන ගාන වගේ මැරි ගිහිල්ලා එහෙම වෙන්නේ නැහැ මේක. හැබැයි ඉස්සරහට දවසක ඒක වෙයි. තාම 1 සහ 2 කියන අවධිය විතරයි තියෙන්නේ මානව ගහන වර්ධන වක්‍රේ. මේක දැන් ඉවරද කියන්නේ? ඉවර කට්ටිය මේකත් ලියා ගන්න මේ ආහාර ජාලය කියන්නේ මොකක්ද කියලා. ආනේ මානව ගහන වර්ධන වක්‍රය ගැන තියෙනවා. ඒක දැන් ඔයාලට කියලා දුන්නා. ඊට පස්සේ ආහාර ජාල කියලා එකක් තියෙනවා. මේ ආහාර ජාල කියන එකත් ලියා ගන්න ඕම මම ඔය ගාම විස්තර කරලා දෙන්නම් ඔයාලට. හොඳයි ඊළඟට බලමු අපි ශක්තිය හා පෝෂක ගලා යාම. ඒ කියන්නේ පරිසර පද්ධති වල සමතුලිතතාව පවත්වා ගැනීම සඳහා දායක වන යාන්ත්‍රණ තමයි අපි මේ කතා කරන්නේ. පරිසර පද්ධතිය සමතුලිත බවට පත් වෙනවා. ඊට කලින් මම ඔයාලට කියන්න ඕනේ අර හතරවෙනි අවධිය. හතරවෙනි අවධියේදී ඔයාලට දකින්න ඇති අර වර්ධන වක්‍රය මෙහෙම ඇවිල්ලා මෙන්න මෙහෙම නතර වෙනවා. මේක තමයි සමතුලිත අවස්ථාව. නේ? සමතුලිත අවස්ථාව. අපි හිතමු මෙන්න මේ අවස්ථාවේදී සමාජිකයන් 1080ක් ඉන්නවා කියන්නේ. සමාජිකයන් 1080ක් හිටියා කියලා දැන් ඔය අවදීදී. මෙන්න මේක අපි කියනවා ඉසිලීමේ ධාරිතාව. මේක තමයි ඉසිලීමේ ධාරිතාව. ඒ කියන්නේ මේ ගහනේ මේ ඒ පරිසර පද්ධතිය ඒ පරිසරේ අපි සලකන භූමි ප්‍රදේශය තුල ඒ භූමි ප්‍රදේශයේ කිසියම් ජීවී කාණ්ඩයක් අපි තුමේ මොනරු කියලා මොනරු 1080 නම් ඉන්නේ උඩරිම. ඒ කියන්නේ මේ ගානේ නතර වෙනවා නම් ඒ ප්‍රදේශයේ ජීවත් වෙන්න පුළුවන් උපරිම ප්‍රමාණය ඒක 1080ක් තමයි ඒ ප්‍රදේශයට දරා ගන්න පුළුවන් මොනරු ප්‍රමාණය. ඒක අපි කියනවා ඒ ප්‍රදේශයේ එනනම් ඒ ගහනේ ඉසිලීමේ ධාරිතාව කියලා කියනවා. හොඳට මතක තියාගන්න ඕක. ඉසිලීමේ ධාරිතාව යන මොකක්ද කුමක්ද කියලා සමාජයට අහන්න පුළුවන්.
එහෙම නැත්නම් අපිට කියයි යම් ප්‍රදේශයක මේ මොකක් හරි අපි තුමු අඹ කියලා අඹ ගස්වල අඹ ගහනේ ඉසිලීමේ ධාරිතාව ශාක 75යි. ඒ වගේ මොකක් හරි එකක් දීලා. ඔයාලට කියන්නේ මේ වගේ වක්‍රය අඳින්න කියලා. එතකොට මෙන්න මේ සමතුලිත අවස්ථාවේ මෙතනින් ඉර කඩිරක් දාලා 75 කියන එක ලකුණු කරලා තියෙන්න ඕනේ. ඇයි දීලා තියෙනවනේ ඉසිලීමේ ධාරිතාව 75යි කියන්නේ. හරි? ඒවා මතක තියාගන්න. ඊළඟට අපි ගමු ආහාර ජාලයක් කියන්නේ මොකක්ද? ඒ කියන්නේ අපි මෙතෙන්දි කතා කරන්න දැන් මොන මෙතනින් එහාට පරිසර පද්ධතියක සමතුලිත බව පවත්වා ගැනීම සඳහා තියෙන යාන්ත්‍රණ. පරිසර පද්ධතියක සමතුලිත බව පවත්වා ගැනීම සඳහා තියෙන යාන්ත්‍රණ. ඒ කියන්නේ මේ පරිසර පද්ධතියේ සතුන් අනවශ්‍ය විදිහට වැඩි වෙන්නේ. ඒ කියන්නේ මේ දැක්කනේ සමතුලිත වෙන්නේ එක නෙමෙයි වෙන්නේ. දැන් මෙතන වැඩි වෙන්න දෙන්නෙත් නැහැ අඩු වෙන්න දෙන්නෙත් නැහැ. සමතුලිතව තියෙනවා. ශාකවලත් ඔහමයි. අනිත් සතුන්ගෙත් ඔහමයි. දැන් ඔයාලා හොඳට දැකලා ඇති ඔයාලා ගෙවල් වලට කූඹි වර්ග එනවා. හිටපු ගමන් කාලයක් ඇඹලයි එනවා. ඇඹලේ ඇවිල්ලා අපිට හැම තැනම මොකක්වත් තියාගන්න බැරි කාණ්ඩ මුන් වැඩි වෙනවා. ඒ කියන්නේ ශීඝ්‍ර වර්ධනයක් වෙනවා. ඊට අපිට තේරෙනවා මොකද එන්නේ මේක එකපාර නැති වෙලා යනවා. ඇයි ඒ? ඉස්ලීමේ ධාරිතාවට වඩා වැඩියෙන් ගිය ගමන් එයාලගේ විලෝපික වෙන්න පුළුවන්. එහෙම නැත්නම් එයාලට මොකක් හරි වසංගත රෝගයක් වැළඳිලා වෙනවා. එකපාර මෙරළ යනවා. ඊට පස්සේ එන්නේ වෙන කූඹි జాතියක්. ඔන්න කළු කූඹි එන්න පටන් ගන්නවා. ඔයගේ තියෙනවා. හරි. එතකොට අන්න ඒව මොනවාද මේ? ඒ හැම ක්‍රියාවලියක්ම මේ පරිසරයේ සමතුලිතව තියාගන්න තමයි සිද්ධ වෙලා තියෙන්නේ. කිසියම් ජීවි විශේෂයක් වැඩිපුර වර්ධනය වෙන්න දෙන්නේ නැහැ. මොකක් හරි ක්‍රමයකින් මේ ජීවි විශේෂයේ සමාජිකයන් අඩු කරලා සමතුලිත තත්ත්වයටපත් කරලා මේක කට් කරලා දාලා ඉන්නවා. ඒක සවාධර්මයෙන් වෙන දෙයක්. ඉතින් ඒ සමතුලිතව පවත්වා ගැනීම සඳහා සිදුවන යාන්ත්‍රණ වලින් එකක් තමයි ආහාර දාන සහ ආහාර ජාල කියලා කියන්නේ. ඒ යාන්ත්‍ර වලින් එකක් තමයි ආහාර ජාල සහ ආහාර දාම කියලා කියන්නේ. හරි. ඊළඟට ඒ සමතුලිතව තබා ගැනීම සඳහා අවශ්‍ය කරන සාධක තමයි එතනින් එහාට දිගටම තියෙන්නේ. හරි ආහාර ජාලයක් කියන එක අපි ඉස්සෙල්ලා ගමු. ආහාර ජාල. හරිනම් පොඩි කාලේ අපි ආහාර දාමයෙන් පටන් ගන්නවා. දැන් අපි ආහාර ජාලයෙන් පටන් ගන්නවා. ආහාර ජාලයක් අපි අඳිමු. දැන් ඔයාලට කියලා තියෙනවා උතන ටියුට් එකේ ජලාශයක් අසල පැවතිය හැකි ආහාර ජාලයක් ගොඩ නගන්න කියලා කියනවා. හරි? දැන් මේක බලාගෙන මේක අඳින්න යන්න එපා. ඔයාලා තනියෙන් මොකක් හරි ආහාර ජාලයක් අඳින්න ඕන. ආහාර ජාලයක් ගොඩ නගනකොට හොඳම ක්‍රමය තමයි මේ මතක තියාගන්න. ආහාර ජාලය ගොඩ නගා ගැනීමේදී අනිවාර්යෙන් හරිත ශාක තියෙන්න බෑ. ජලාශයක් අවට ගියවම ජලයේ වැවක් හරි පොකුණක් හරි ගත්තොත් ඒකේ ඇතුළම හිටන්න එපා. ඒ වටේ ගස්සලුත් තියෙනවා. හරිද? මම මෙතන ගන්නවා මේක ලියද්දි ඉස්සෙල්ලා මෙහෙම කරන්න. මේ වම් පැත්තෙන් පටන් ගන්න ජලජ ශාක. ජලජ ශාක. දැන් ජල ශාක ආහාර ගන්න පුළුවන් සත්තු කීප දෙනෙක් මේ හරි දාන්න. හරි. මෙතන දාන්න පුළුවන් බෙල්ලන් ඊළඟට සමහර මත්ස්‍යයන් ඉන්නවා. නේද? මත්ස්‍යයන් ගන්න පුළුවන්. ජල ශාක ආහාර ගන්න. තව කවුරුන කියන්නේ ජල ශාක ආහාර ගන්න තව හතෙක් නම මොකක් හරි මතක් වෙන්නේ නැහැ. මාළු ඉන්නවා, මත්ස්‍යයන් ඉන්නවා. තව මොන හරි හොයලා දාන්න. හරි. දැන් ඊට පස්සේ දැන් මෙතන තව ඉන්න පුළුවන් කවුද? දැන් ජල ශාක විතර නෙමෙයි ජලාශයක් ආශ්‍රිතව තියෙන්නේ. ඒ අවට වෙන ශාක වර්ගයක් තියෙනවා. ඒ අතර මේ ජලාශයේ ආසන්නයේට එන්න පුළුවන් දැන් මෙයාලා අල්ල ගන්න කවුද? එන්න පුළුවන් දැන් මේ ජලාශයේ තව ඉන්න පුළුවන් නේද කවුද? ජලාශයේ තව ඉන්න පුළුවන් මේ ගෙම්බෝ ඉන්න පුළුවන් නේ. ගෙම්බන් ඉන්නවා. එනේ මැඩියා. ඊට මේ ආවට ඉන්න පුළුවන් ගැරන්ඩි. ඊළඟට පිළිහුඩුවා. අබරගොය. ඊළඟට ඇටි කුකුලා. උකුස්සෙක් ඉන්න පුළුවන්. උකුස්සා. ඔය වගේ ඉන්න පුළුවන්. නේද? ජල ශාක විතරක් නෙමෙයි මේ වගේ මේ හරිය තියෙන ප්‍රමාණවත් තනකොළ අය වටේ තියෙනවනේ තෘණ. තෘණ ආහාර ගන්න පුළුවන් පළඟ ඇතියන්. ඕනම අපි ඔය ටික ලියා ගන්න. ඔය ටික ලියාගද්දි මතක තියාගන්න. ඉස්සෙල්ලා මම පැත්තේ ශාක ටිකක් ලියා ගන්නවා. ඊට පස්සේ අතරින් පතර ශාක භක්ෂකයෝ සාර භක්ෂකයෝ ටිකක් ලියා ගන්නවා. ඒ ජලාශයවට ඉන්න පුළුවන්. ඊට පස්සේ ඒ ඔක්කොම ආහාර ගන්න පුළුවන් ඉතින් ඉන්න මාංශ භක්ෂකයෝ කීප දෙනෙක් ලියා ගන්නවා. දැන් ඊතල ගහන්න විතරයි තියෙන්නේ. දැන් ගහමු ඊතල.
හරි ලේසියි. ජල ශාඛා හට ගන්න බෙල්ලෝ ගන්න පුළුවන්. මත්ස්‍යයෙන් ගන්න පුළුවන්. තුන තියෙනවා තුන ගන්න පුළුවන් පළඟැටියෙකුට. නේද? එතේ පළඟැටියන් අහට ගන්නවා ගෙම්බා. ගෙම්බන් අහට ගන්න පුළුවන් ගැරන්ඩියට. නේද? මත්ස්‍යයෙන් අහට ගන්න පුළුවන් පිළිකුඩුවට. බෙල්ලෝ අහට ගන්න පුළුවන් ඇටි කුකුලට. ඇටි කුකුලට පුළුවන් ගෙම්බොක් කන්න පුළුවන්. නේද? ඊළඟට ඇටි කුකුලට පුළුවන් පළඟැටියවත් කන්න පුළුවන්. ඔය තියෙන්නේ නේද? උකුස්සා නම් කනවද කියලා මම දන්නේ නැහැ නේද? ගැරන්ඩියාව කන්න පුළුවන් උකුස්සට. ඔය වගේ අපිට ගන්න පුළුවන් නේ. අපි නිකම්ම ඉතින් හිතමු නම් උකුස්සෙකුට පුළුවන් ඇටි කුකුලෙකුත් කන්න පිළිවෙලකුත් කන්න පුළුවන් බැරි කම නැහැ. ඉතින් මරලා කන්න පුළුවන්. මොන එහෙම දාගමු මේ. ඕන. අපි ඔය විදිහේ සම්බන්ධයක් හදාගත්තා මොනවාකට කියනවා අපි ආහාර ජාලයක් කියලා කියනවා. ඕක ආහාර ජාලයක්. එතකොට ආහාර දාමයක් කියන්නේ මොකද්ද? ඔය ආහාර දාමයක් කියන්නේ මෙන්න මේ වගේ නිෂ්පාදකයකින් ආරම්භ වෙලා. හරිද? පිළිවෙලින් ප්‍රාථමික යැපෙන්නම්, ඊළඟ ද්විතීයික යැපෙන්නම්, ඊළඟට ආදී වශයෙන් හරි ආදී වශයෙන් ජීවීන් ශ්‍රේණියක් හරහා යනවා. ශ්‍රේණියක් ආකාරයට මේ ශක්තිය ගලාගෙන යනවා. අන්න ඒකට අපි කියනවා ආහාර දාමයක් කියලා. හරිද? දැන් ඒකට බලන්න මේ හැමතැනම ශක්තිය ගලාගෙන යන්නේ. ආහාර ජාල තුළ ආහාර දාම තුළ ගලාගෙන යන ශක්තිය ඇත්තටම. මොනවාද ඒ ශක්තිය ගලාගෙනවා කියන්නේ? ජල ශාක තනකොළ වගේ දේවල් ප්‍රභා සංශ්ලේෂණය කරනවා. සූර්යගේ ශක්තිය අවශෝෂණය කරලා ඒක ගබඩා කරනවා ප්‍රභා සංශ්ලේෂණය කිරීම වගේ. ඒකට ග්ලූකෝස් තියෙන පිස්තේ තුළ තියෙන සූර්යගේ ශක්තිය. මේ දෙගොල්ලන්ගේ තියෙන සූර්ය ශක්තිය. ශක්තිය යනවා ඊට පස්සේ මෙන්න මෙයාලා කියන්නේ. ඊට පස්සේ මොකද වෙන්නේ? ඒ ශක්තිය මෙයාලට යනවා. ඒ කියන්නේ මේ හැම තැනකදී මොකද වෙන්නේ? ශක්තිය තමයි සම්ප්‍රේෂණය වෙන්නේ. දැන් අපි ආහාර ගන්න අපිට අවශ්‍ය ශක්තිය ලබා ගන්න. නේද? එන හරි සරලයි. එහෙනම් ඔයාලා තනියෙන් ගෙදරදී ආහාර ජාලයක් අඳින්න. අපි ඊළඟ ටික බ්‍රහස්පතින්දට කරමු. වෙලා ගොඩක් පරක් වෙලා නිකන්. හරි. එහෙමනම් ඔයාලා ඔක්කොටම බ්‍රහස්පතියක්